Deva mehita paminoba sama kinek itamat aadaren sa gauren piliganna api hama kinek negative sita yaakna kara deva mehe aarambha karamu. Hallelujah, hallelujah, prashansa veva vahansita namaskara veva. Ada davase unahanse puduma de obage jeevitha karanta yannau swamin vahansa. Prashna karadar walin peedita vee sitina manushyanta nidahasa gena dentu unahanse soodanamin sitina ada davase. Rogi binna manushyan unahanse suwa karanta yanawa. Obe yam kisi rogayak tulin pemini ada davase vishwasa karanta deviyan unahanse obo suwa karanta yanawa. Haaskamak obage jeevitha ada davase deviyan unahanse karanta yanawa. Unahanse pudumade o hama kenege jeevithayak tul unahanse karanta yanawa. Obowa nidahas karanta yana naya baravali manushyan nidahas wenta yanawa. Kandakse tibinna prashna ada davase pahavera yanta yana obage adihilla karana kota gena ada davase unahanse ekekenawa sparsha karanta yana ekekenawa suwa karanta yana aathmika suwe obage jeevithata gena yaddenta yana unahanse oba vishwasa Oba Vishwas Ganana, Unahasa, there's a balanta Mudasana, Unahasa, there's a balanta, Unahasa, there's a balan now kissing Manusheka, Unahasa, child of Patranine, other Davos Obege, Chaya Grahi, Davasapi, Unahasa, Yak Nagram, Obey the healing Unahasa, Yak Nagaranta, Hallelujah, Sarobaladari, Udevian Nahas, Udasana, Behansa, the Sudi Prashan Sakana, Obahansa, Obege, Devian Hansanisa, Apio Bahansa. Darunisa, other Davasa Abba, Piana Nikira, Bahansa, the Moragasana, Swamin Mahansa, Obahansa, Abdupakar, Karan, Nautan, and Mahansa, Swamini, Apikandu Desert, Abaga, Esio Mukarana, Abdupakar, Feminine, of Bahansa, and Pamanai, Swamini, other Davasa Bahansa, Pamela, Dava, Hammer, Chivitak, Abibahansa, the Barakana, Swamini, Namaskar, Kale, Dula, Bahansa, Sam, Kinikos, Parshikaranta, Nidahaskaranta, Bahansa, Porondu, Obahansa, we achieve the Ishtakaranta, yes, Swansa, and Jesus wants to get Namin of Hansa Porondo, other Dawasung Allah Gantiana, Ekonga Chivi, the Ishta Indiana Swami, Balavat Namaskara Kalak, Balavat Abimu Katyak, other Dawasimistani, Nidahas Ventiana, Obo Hansa Swargesito, Obe Admi of Madin of Hansa Nidahas Karantiana, Abu Hansa Admi Purentiana, E Balat Dakintiana, E Premia Dakintiana, Obo Hansa Kriakar and Swami, Mulasita was San in the Kobahansa Kriakaranta, Obo Hansa. Madhya Raja Kankaranda Swamini Selu Gaure Mahime Bahansata Labina Pinisa Manushyata Nova Bahansata Labina Pinisa Obahansava Madhya Kriyankaranta Mulu Deva Mehe Ape Bahansake Balavanta Hasita Barakana Swamini Selu Gaure Mahime Prashansa Ape Nevatavaraka Bahansata Pudakarane Nazare Jesus Christ Swahansi Gatu Thumbu Name Amen Amen Hallelujah උන්වහන්සේ කසලකොට සිටියා වූ මිනිසයන්ව උසස්ථානයේ තබන දෙවියන් වහන්සේ. ආමෙන්. උන්වහන්සේ බලකොටුවයි ඔබේ මගේ. ආමෙන්. ඔබ විශ්වාසයෙන් ඇදහිල්ලෙන් සිටින්ට අද දවසේ ඔබව සුව කරන්ටම යනවා. ඔබව නිදහස් කරන්ටම යනවා උන්වහන්සේ. ආමෙන්. හැලෙලූයා. අපි උන්වහන්සේට ප්‍රීතියෙන් උද්‍යෝගයෙන් අපි ගායනා කරමු. Vinashavi ne mama Parajavi ne mama Tamachi vatvane ai Purabedi mivarane Amarukam mivarane Tamachi vatvane ai Hallelujah Unnahanse api vinasha noone Unnahanse ke karuna avani sa amen Api preethe en api unnahanse te gayana karamo Hallelujah Vinasha vina mama Paraja vina mama Taumachi vatvane ai Puravedi mivarane, amarukam mivarane, tamachi vatvane ai. Vinashvi namam, parajvi namam, tamachi vatvane ai. Puravedi mivarane, amarukam mivarane, tamachi vatvane ai. Karunav, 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 karunav. Karunav, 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 manav, manav,
මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි කරුණාව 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 දවසේ ඔබට හාස්කමක් උන්වහන්සේ කරන්ට යනවා ආමේ ඔබේ පාපයට සමාව දුන්නා වූ දෙවියන් වහන්සේ ඔබේ ශාපය නොබව නිදහස් කරන්ට යනවා ආමේ ඔබ උද්‍යෝගයෙන් උන්වහන්සේට ගායනා කරන්ට ඔබ ප්‍රීතිමත් වෙන්න අද දවසේ කම් සිදුවෙති පුදුමදේ සිදුවෙති රෝගින් සැමසුව වන්නේ ඇයි පාපයට සමාවද ශාපයට මිදීමද ශුද්ධවන්ත එක්ුණානේ ආස්කම් සිදුවෙති පුදුමදේ සිදුවෙති රෝගින් සැමසුව වන්නේ ඇයි පාපයට සමාවද ශාපයට මිදීමද ශුද්ධවන්ත එක්ුණානේ ඇයි කරුණාව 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 මානව මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි කරුණාව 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 මානව මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි මානව මානව ඔබගේ කරුණාවයි මානව මගේ බලය නොව හැකියාව නොව ඔබගේ කරුණාවයි මානව මගේ බලය නොව හැකියාව නොව ස්වාමීනි මානවේ මගේ හැකියාව නොවේ ඒ ඔබගේ කරුණාවයි ස්වාමීනි Hallelujah. Prasansa veva swamini. Unnahase desa bala sitinta. Unnahase obo kavadavat lajjawata pat karanta yanne ne. Amen. Api thawadurata unnahaseta gayana karamu. Kisivak nometiva mabe. මාතුල ආසිරි දෙගුණ කළේ කිසිවක් නොමැතිව මාවේ මාතුල ආසිරි දෙගුණ කළේ උන්වහන්සේ ලෙලොවින් දෙවියන් වහන්සේ උන්වහන්සේ සර්වබලධාරි දෙවියන් වහන්සේ අපෙන් අපි උන්වහන්සේට ගායනා කරමු අද හමි නවේ මලච්චවන්නේ නෑ ඔබේ ප්‍රේමේ කිසිදාම අත්හැරියේ නෑ අද හමි නවේ මලච්චවන්නේ නෑ ඔබේ ප්‍රේමේ කිසිදාම අත්හැරියේ නෑ කිසිවක් නොමැතිව මාවේ මාතුල ආසිරි කිසිවක් නොමැතිව මාමේ මාතුල ආසිරි දෙගුණ කළේ එලෝහෙල් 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 සුති කරමි එලෝහෙල් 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 සුති කරමි මාසද තව
දවසේ ඔබේ වේදනාව කකරන්නා වූ දෙවියන් වහන්සේ අපේ ජීවිතම අලුත් කරන්නා වූ දෙවියන් වහන්සේ වේදනාවෙන් මා අඬමින් සිටියේ කලබුණු මා වෙත ඔබ ආවේ වේදනාවෙන් මා අඬමින් සිටියේ කලබුණු මා වෙත ඔබ ආවේ I will see all the good news. I will see all the good news. Hello, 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 ඔබ කවුරු අසමත් කරත් ඔබ අසමත් කරන්න යන්නේ නැහැ ආමේ ජීවු අය අද ළඟ නැත සැමදේ සැපයූ පිට ඔබයි පිටවූ අය අද ළඟ නැත සැමදේ සැපයූ දේශියේ කුසේ මාසිකියේ නිදහස් දිවියක් ලැබුණේ පරදේශියේ කුසේ මාසිකියේ නිදහස් දිවියක් ලැබුණේ එලෝහෙන් එලෝහෙන් එලෝහෙ ස්තුති කරමි එලෝහෙන් එලෝහෙන් එලෝහෙ ස්තුති කරමි අද හමින් අවේ මලචවන්නේ නෑ ඔබේ ප්‍රේමේ කිසිදා මාතරියේ නෑ අද හමින් අවේ මලචවන්නේ නෑ ඔබේ ප්‍රේමේ කිසිදා මාතරියේ නෑ කිසිවක් නොමැතිව මාවේ මා තුල ආසිරි දෙගුණ කරේ කිසිවක් නොමැතිව මාවේ මා තුල ආසිරි දෙගුණ කරේ Elohim, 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 Suti Karami. Elohim, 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 Suti Karami. El Elohim. ස්තුති කරනවා ස්වාමී අපි උන්වහන්සේගේ ප්‍රේමයට සංවේදී වෙමුද මේ උදෑසන අපි උන්වහන්සේට කියමු ස්වාමිනී ඔබට ස්තුති ඔබ මට කරනව ප්‍රේමය නිසා ඔබ මා වෙනුවෙන් කුරුසේ පූජා වෙලා ඔබ මට දැක්වුවා වූ ප්‍රේමය නිසා ස්වාමිනී මගේ ආයුතුකම මගේ නිදහස් කරපු නිසා ස්තුති කරනවා ස්වාමී Hallelujah. Hallelujah. Urakandri antara bashere. Unnasage premaya muluwa hasatat wada. Maha polawata wada. Unnasage premaya itamat visalai. E nimena mena premaye. Unnasage ada dawase ubath mahawat wata karagena inna. Amen. අපි ගායනා කරමු උන්වහන්සේට ස්තුති දීමේ හදවතකින් අපි උන්වහන්සේට ගායනා කරමු හැලෙලූයා
vada maha polavatat vada oba mahata prema karataram me loketat vada maha sayuratat vada oba hata ma una una taram Muluahasatat vada maha polavatat vada oba mahata prema karataram me loketat vada maha sayuratat vada oba hata ma una una taram mata karuna kale mata karuna kale obai ma piye ma langa sitiye obai devinduni mata senehe une obai yesuni mata piyek une obai devinduni mata karuna kale mata karuna kale obai ma piye obai ma piye ma langa sitiye obai devinduni mata sinehe une obai yesuni mata piye une obai స్వామిని prema kala taram me loketat wada maha sayuratat wada oba hata ma una una taram muluahasatat wada maha polavatat wada ubamahat prema karataram me loketat wada maha sayuratat wada ubahat ma una una taram mata karuna kale mata karuna kale ubai obai yesuni mata piyek une obai devinduni mata karuna kale obai ma piye ma langa sitiye obai devinduni mata senehe une obai Obai devinduni
මට සෙනෙහේ උනේ මට සෙනෙහේ උනේ ඔබයි යේසු මට පියෙක් උනේ මට පියෙක් උනේ ඔබයි දෙවිගුනේ මට සෙනෙහේ උනේ ඔබයි ඔබයි දෙවි දුනේ හලෙලුයා ස්වාමී ඔබයි ස්වාමී මගේ පියාණන් උනේ තනිව සිටින මොහොතේ ඔබ මා සමග සිටියා වූ දෙවියන් වහන්සේ ඔබ යෝහා ශම්මා දෙවියන් වහන්සේ මා තනි නොකරන දෙවියන් වහන්සේ හලෙලුයා උන්වහන්සේගේ ප්‍රේමය තව තවත් අපි වර්ණනා කරන්න. උන්වහන්සේගේ ප්‍රේමය අපිට වර්ණනා කරලා ඉවර කරන්න බෑ. ඒ පුදුමාකාර ප්‍රේමය අපිට නිම නොවන ප්‍රේමය අපිට වර්ණනා කරලා ඉවර කරන්න බෑ. අපි උන්වහන්සේට තව තවත් උන්වහන්සේගේ නාමයේ උසස් කරමු. හල්ලෙලූයා. යේසුනි ඔබයාදරේ සෑමදා නොසලිටියේ ඔබයාදරේ මහමෙරක් වගේ යේසුනි ඔබයාදරේ සෑමදා නොසලිටියේ ඔබයාදරේ මහමෙරක් වගේ සිතා ගන්නත් බෑ අවදාහක අත්කොඩු පුරවන්න කියේ නැහැ
දෙවියන් වහන්සේ ඒ සැමට වඩා ඒ සැමට වඩා ඔබවත් මාවත් රකිනා වූ දෙවියන් වහන්සේ හලෙලූයා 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 ස්තුතිවන්ත වෙනවා ඔබගේ නාමයේ උතුම් නිසා මේ උදෑසන ඔබගේ නාමයේ බලවත් නිසා අපි ගෞරව කරනවා ස්වාමිනි ගීතාවලිය පොතේ 32 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය සහ 10 වෙනි පදය 11 වෙනි පදය මෙසේ සඳහන් වේ මාගේ සැඟවෙන ඉඩම නම් ඔබය දුක නොපෙනෙන ලෙස ඔබ මා ආරක්ෂා කරනසේක මිදීමේ ගීතිකාවලින් ඔබ මා වට කරනසේක 10 වෙනි පදය කියනවා දුෂ්ටයා බොහෝ දුක් පැමිණෙන්නේය
නමුත් ස්වාමින් කෙරේ විශ්වාස කරන තැනැත්තේ කරුණාවෙන් වට කරනු ලබන්නේය. ධර්මිෂ්ඨේනි ස්වාමින් කෙරේ සතුටුව ප්‍රීතිව අවංක සිත් ඇති සැලනේ ප්‍රීතිනාද කරව. ප්‍රශංසා වේවා. ඒ රහන්දල බශන්දර රරියන්දල අපි දෙවියන් වහන්සේට මොහොතක් අරගෙන ස්තුති කරමුද. ස්වාමීන් වහන්සේ ඔබගේත් මගේ ජීවිතේ වට කර තිබෙන දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ ඉඩමේ ඔබ සැඟවෙන්න යන්නේ. උන්වහන්සේගේ රක්ෂා ස්ථානයේ ඔබ ආරක්ෂා වෙන්න යන්නේ. දේව වචනය කියන උන්වහන්සේගේ කරුණාවෙන් ඔබ වට කළා තිබෙනවා කියලා. උන්වහන්සේගේ වචනය කියන්නේ ධර්මිෂ්ඨකමෙන් මම ඔබ වට කළා තියෙන දෙවියන් වහන්සේ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මිදීමේ මිලේ නිසා අද දවසේ ඔබවත් මාවත් උන්වහන්සේ ධර්මිෂ්ඨ කරලා තිබෙනවා. උන්වහන්සේ නම් ධර්මිෂ්ඨව උන්වහන්සේගේ කරුණාවෙන් මේ උදෑසන වට කළා තිබෙනවා. අපි මොහොතක් අරගෙන උන්වහන්සේට ප්‍රශංසා කරමුද. ස්වාමීනි අපි යාඥා කරන මේ උදෑසන අපි එක්සිත් අපි යාඥා කරමු. ස්වාමීනි ඔබගේ සුවේ අප මැද නිදහස් කළ මැනව ඔබට යම් කෙනෙක් මතක් වෙනවා නම් ඔහු ගැනත් අය ගැනත් මේ උදෑසන ඔබ යාඥා කරන්න. ස්වාමීනි ඔබගේ සුවය අය කෙරේ ඔහු කෙරේ නිදහස් කරන්න. ඔබගේ සුවේ නිදහස් කරන්න සබාව ඔබගේ හඬ විවෘත කරමින් මේ උදෑසන ඔබ යාඥා කරන්න. ප්‍රශංසා වේවා. ප්‍රශංසාව අපි යාඥා කරනවා. ස්වාමීනි ඔබගේ සුවේ දැන් නිදහස් කළ මැනව අපි යාඥා කරන ඔබගේ සුවේ සබාව තියෙන ඔබ නිදහස් කළ මැනව ඔබගේ සුවේ සබාව තියෙන නිදහස් කළ මැනව ඔබගේ සුවේ සබාව තියෙන නිදහස් කළ මැනව ඔබගේ ධර්මිෂ්ඨ ඔබ වහන්සේගේ කරුණාවෙන් රැකවල් කරන ස්වාමින් වහන්සේ නිසා ස්තුතිවන්ත වෙනවා. අපි යාඥා කරනවා තිබෙන සෑම රෝගයක් තියෙනව සෑම අමාරුකමක් සෑම වාතාවරණයක් නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් අපි අනා කරනවා. ඒ රෝගේ ඔහුගේ ඇගේ ශරීරවලින් ඉවත් වන පිණිස අපි අනා කරනවා. එරියරරබ ශාන්තරර රියන්තරරබ රියන්තලබ යේසුවේ අපි ප්‍රකාශ කරනවා. යේසුස් වහන්සේගේ නාමයෙන් මහිමය වේවා. ඒ নমස්කාර අපි ඔබ වහන්සේට දෙනවා. ස්වාමිනි ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ඔබගේ සභාව අපි තවදුරටත් අපි යාඥා කරමු. මේ දේශයේ උදෙසා අපි යාඥා කරමු. දෙවියන් වහන්සේගේ සමාදානෙ මේ දේශයේ උදෙසා නිදහස් කරන්නට කියලා අපි යාඥා කරමු. ස්වාමින් වහන්සේ ඉදිරියේ එන්ට තිබෙන සෑම මැතිවරණයක් තුල දෙවියන් වහන්සේගේ සමාදානෙ මේ දේශයේ මුල්ලිලේ තබන්න ඕනේ. උන්වහන්සේ පත් කරන සෑම කෙනෙක් මේ දේශයේ ආණ්ඩු කරන පිණිස අපි යාඥා කරමු. මේ දේශයේ සමාදානෙ රැගෙන යන පිණිස අපි යාඥා කරමු. දේශයේ විසුදුම සභාවයි දේශයේ විසුදුම සභාවයි දේශයේ විසුදුම සභාවයි ඔබ යාඥා කරන කල දේශය සුවපත් වෙන්න යනවා. ඔබ යාඥා කරන කල දේශයට සමාදානෙ පැමිණෙන්න යනවා. ඔබ යාඥා කරන කල දේශයට දෙවියන් වහන්සේගේ ආශිර්වාදය උන්වහන්සේ නිදහස් කරන්නට යන සභාව අපේ දෑත් අපි ස්වර්ගයට දික් කරමින් අපි කීමද ස්වාමිනේ ඔබ මේ දේශයේ සමාදානෙට පත් කළ මැනව සභාව ඔබගේ හඬ විවෘත කරමින් ඔබ යාඥා කරන්න. ස්වාමිනේ පැමිණෙන්න තිබෙන සෑම මැතිවරණයක් තුල ඔබ වහන්සේගේ සමාදානෙ ඔබගේ ආණ්ඩු කිරීම ඔබගේ පත් කිරීම ඔබගේ තේජස ඔබගේ බලවන්තකම මේ දේශයේ නිදහස් කළ මැනව එරහම් චරියන්තර රබෙෂෙන්තර කරියතරර බරියන්දලබ ඔබගේ ආශිර්වාදය අපි නිදහස් කරනවා. අපි යාඥා කරන ඔබගේ සමාදානය ඔබගේ සමාදානය මේ දේශයේ නිදහස් කළ මැනව කියලා අපි යාඥා කරනවා. ඒ වගේම ස්වාමීනි අපි යාඥා කරනවා මේ අලියා තිබෙන සෑම යාඥා ඉල්ලීම් පතකරම අපි යාඥා කරනවා මේ වසර අවසන් වෙන්න ප්‍රථමයෙන් ඔබ වහන්සේ මේ වට ඔබ වහන්සේගේ විසඳුමත් ඔබ වහන්සේගේ ආශිර්වාදයත් ඔබ වහන්සේගේ බලාපොරොත්තුවත් ඔබ නිදහස් කළ මැනව කියලා අපි යාඥා කරනවා. ඒ එකින් එක සෑම කාරණාවක් අපි ඔබ වහන්සේගේ දෑතට බාර කරනවා. ස්වාමිනි ඔබ වහන්සේගේ කරුණාව නිදහස් කළ මැනව ඔබගේ කරුණාව නිදහස් කළ මැනව ඔබගේ ප්‍රේමයෙන් මේ උදෑසන අපි වට කළ තිබෙන නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඒ ගෞරවයත් ඒ මහිමයත් අපි ඔබ වහන්සේට දෙන මේ උදෑසන ප්‍රශංසා වේවා මහිමය වේවා. මේ උදෑසන අපි උන්වහන්සේගේ රාජ්‍යයට වපුරන්ට යනවා. ඔබ ගෙනත් තිබෙන දසයෙන් කොටස් ඒ සම්මාදන් ඔබගේ දෑතට ගන්නට අපි ඒ උදෙසා යාඥා කරන්නට යනවා. අපි යාඥා කරමු. දයාවන්ත දෙවිඳුනි අද දවසේ නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. අපි යාඥා කරන යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ සභාවට ඔබගේ දරුවන්ට ආශිර්වාද කළ මැනව ඔවුන් වපුරන සෑම මුදලක් පාසා ඔවුන්ගේ හදවත්වලින් දෙනා සෑම ස්තුති පඳුරක් පාසා ඔබගේ ආශිර්වාදය ඔබ තැබුවම නෝ කියලා අපි යාඥා කරනවා. ස්වාමිනේ ඔබගේ දෑතර දැන් අපි හැම කෙනෙක්ම බාර වෙනවා. ඔබගේ ආශිර්වාදයත් ඔබගේ අනුග්‍රහයත් අපිට ඉහලින් තැබුවම නෝ කියලා අපි යාඥා කරනවා. සියලු ගෞරවය මහිමය අපි ඔබට දෙනවා යේසුස් වහන්සේගේම බලවත් වූ නාමයෙන්. ආමෙන්. ආමෙන්. ඔබට උන්වහන්සේගේ රාජ්‍යයට සතුටු සිතින් වපුරන්න පුළුවන් මේ උදෑසන.
Daita mata ashirwada mat davasak. Swamin vahansita prashansa veva. Api thawa eka honda atpula sarnadaya demu dun vahanseta prashansa karami. Honda api me vasare 2019 antima masa kīpeṭa ævilla tiyenne. Sati kīpeṭa api ævilla tiyenne. Api metek dura aapu eka gæna api unvahanseta stūtivanta vennone e wagema. ඉතමත් වැදගත් වෙන්නේ අපි ආරම්භ කිරීම හොඳයි හැබැයි අවසාන කිරීම තමයි ගොඩක් හොඳ වෙන්න ඕනේ වසර අවසාන කරනකොට අවසානය තමයි ඉතමත් ගෞරවණීය වෙන්න අවශ්‍ය දැන් අපි දැන් මේ ඉන්නේ අවුරුද්ද කීවෙනි සතියේද 38 වෙනි සතියේ අපි ඉන්නේ කවුරු හරි අවුරුදු 38 යා එහෙම ඉන්නවද මම හිතනවා බෝධිනේ කියන අවුරුදු 38 කට්ටිය හැබැයි ඒගොල්ලන්ටත් ආශිර්වාදයක් අපි 38 කිව්වහම දේ වචනයට අනුව ජීවනයේ බලයත් ඒ වගේම අලුත් ආරම්භයක්. ආමෙන්. 38 කියන්නේ ජීවනයට බලයත් අලුත් ආරම්භයක්. හරි? අපි දකින හැම නම්බර එකකටම වගේ දේ වචනේ තියෙනවා ඒකට තේරුමක් තියෙනවා. හරි? ඉතින් මම හිතනවා මේ අවුරුදු 38 යායටත් ඒ වගේම 38 වෙනි සතියේ ඉරිදා අපි ඉන්න අයත් මේ මැද්දේ අපි බලාපොරොත්තු වෙන්න ඕනේ ජීවනයට බලය අද දවසේ අපේ ජීවිතවල නික්මෙන්න යනවා ඒ වගේම සමහර දේවල් අලුත් ආකාරයෙන්ුත් ඔබේ ජීවිතේ හට ගන්න පටන් ගන්න යනවා කියලා විශ්වාස කරන්න ඕනේ. හාලලූයා. විශ්වාස කරනවා නම් විතරක් ආමෙන් කියලා කිව්වොත් ඒක සිද්ධ වෙන්න යනවා. හාලලූයා. උන්වහන්සේට ප්‍රශංසා වේවා. හොඳයි ඒ වගේම අපි දන්නවා මේ ස්වර්ගයේත් හිටියා අග්‍ර දේව දූතයෝ 3 දෙනෙක්. ඉතින් අද දවසේ අපිත් එක්ක ඉන්නවා එකෙක් ඇවිල්ලා ටිරෝන් ගේබ්‍රියල් හරි අද දවසේ ඇවිල්ලා ඉන්නවා මම හිතනවා තුන වටපිටාවක් ඇති සහෝදරයෙක් වෙන්න ඕනේ ටිරෝන් ගේබ්‍රියල් අපි ඉතමත් ප්‍රීතියෙන් ඔබව මේ අද දවසේ පිළිගන්නවා ඒ වගේම සින්නප්පන් සුදර්ශන් කියලා කෙනෙක් ඉන්නවා අපේ තව සහෝදරයෙක් බුද්ධිකා ලක්මාලි ඉන්නවා ඒ වගේම සඳමාලි පෙරේරා කවුද මේ හතර දෙනා ටිකකට ඔබේ අත ඔසවල පෙන්නනවද ඔබ කොයි හරියේද ඉන්නේ ටිකකට ඔබේ අත ඔසවන්න බලන්න හරි හරි දෙන්නෙක් ඉන්නවා තව තව දෙන්නෙක් හරි 3 දෙනායි හරි අපි හොඳ අත්පොළ සන්නාදී සෑම කෙනෙක්ට අපි ඉතාමත්ම ආදරයෙන් ඔබව පිළිගන්නවා බෙතනි පවුලට ඉතින් අපි විශ්වාස කරනවා අද දවසේ සිට ඔබේ ජීවිතේ සුවිශේෂ සම්දිස්ථානකින් උන්වහන්සේ ඔබගේ ඉරණම කරා යන්න මඟ පෙන්වන දවසක් කියලා අපි ඒක විශ්වාස කරනවා ඒ වගේම අපගේ යාඥාවත් ඒකයි ඔබ සෑම කෙනෙක්ට යේසු පිටයි ඔබව හමු වෙන්නත් අපගේ දේවස්ථානයේ කණ්ඩායමක් සිටිනවා ඔබ අද දවසේ ඇවිල්ලා මේ මේසයට ඇවිල්ලා ඔබ ඔබගේ තොරතුරු දුන්නා ඒ වගේම ඔබ යනකොටත් ඒ ස්ථානයට පොඩ්ඩකට ඇවිල්ලා යන්න කියලා ඉතා ඕනෑකමෙන් ඉල්ලා සිටිනවා ඒ කෙරෙහි ඔබගේ අවධානය යොමු කරන්න අපි ටිකකට තිරය දෙස අවධානය යොමු කරමු ඉතාම සතුටුයි සමහර අය සැප්තැම්බර් අභියෝගය ඉතාමත් හොඳින් බාර අරගෙන තිබුණා සැප්තැම්බර් අභියෝගය කියන්නේ අපි බොහෝ දෙනෙක් තීරණයක් ගත්තා මේ මාසය තුලින් යනකොට
අන්නායට සුභාරංචිය ප්‍රකාශ කරන්න කැපවීමක් කරමු කියලා. ඔබ බොහෝ දෙනෙක් ඒ කැපවීම කෙරුවා. ඒ වගේම කැපවීම කෙරුවාසේම සාර්ථකව අන්නාය වෙතට ගිහිල්ලා උන්වහන්සේගේ ගැලවීමේ පණිවිඩයත් ඔබ බොහෝ දෙනෙක්ට අන්නායට බෙදා ගන්න පුළුවන් වුණා. ඒකේ සාර්ථක ප්‍රතිඵලත් ලැබුවා. ඊට ඔබ සභාවක් ලෙස බොහෝ දෙනෙක් ඇතුළු වුණා. ඒ වගේම තවදුරටත් ධෛර්යමත් කරනවා මේ ඉදිරි මාසෙ ඉදිරි දවස්වලත්. ඒ වගේ මේ පමණක් නොමේ ඔබේ ජීවිතයේ සෑම කාලයකටම උන්වහන්සේගේ වචනය ප්‍රකාශ කිරීමට නිතරම මේ අභියෝගය ඇතුව ජීවත් වෙන්න කියලා සුභාරංචියේ අභියෝගය අනිත් අය වෙතට ගෙන යන්න ඔබ හැම වෙලාවෙම උත්සාහවන්ත වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒක අපගේ යාඥාවයි. අපි දන්නවා මේ දවස් ටිකේ නිතරම අපි කතා කරනවා අපගේ කාර්යාලයේ සේවය කරන අයත් එක්ක. කතා කරනකොට නිතරම ඒගොල්ලන් සඳහන් කරන දේ තමයි ඒගොල්ලන් සුභාරංචිය බෙදා ගැනීමට ඒ අභියෝගය බාර අරගෙන නිතරම ඒකත් එක්ක ගමන් කරනවා. ඒ වගේම ඒකට ඔබ සියලු දෙනා හවුල්කාරයන් වීම ගැන ඉතාමත් ප්‍රීතියක්. ඒ හවුල්කාරයන් ලෙස සැබවින්ම මම ඒ දේ කරා කියලා කීප දෙනෙක් ඉන්නවනම් පොඩ්ඩක් අත ඔසවන්නකෝ බලන්න. ඔව් අත් කීපයක් යනවා. අත් ටිකක් යනවා. හොඳයි හොඳයි. අපි එයාටත් හොඳ අත්පොළොස්සන් ආදියක් දෙමු. ස්වාමින් වහන්සේට ප්‍රශංසා වේවා ඔබ කරන්නා වූ සුවිශේෂ කාර්යයන් නිසා. ඒ වගේ අපි දන්නවා දරුවෙක් ලැබුණාම අපි බලනවා ඕනෑම සමාජයක ඕනෑම ආගමික පසුබිමක අකුරක් හොයනවා නමක් දාන්න. අන්‍ය භක්තික අය විශේෂයෙන් අපි දන්නවා ගිහිල්ලා මොනවාද කියන්නේ නොඑක් ආකාරයෙන් ඒගොල්ලන්ගේ විශ්වාසයන් අනුව හඳහනේම ගෙනහිල්ලා නේද අකුරක් හොයනවා වචනයක් හොයනවා මුලාදෑනියෙක් ළඟට යනවා නොඑක් දේවල් කරනවා. ඉතින් අපට තියෙන එකම මුලාදෑනිය තමයි දෙවියන් වහන්සේගේ වචනේ. හාලෙලූයා. ඉතින් අපි දන්නවා දේ වචනයට අනුව ඉතිහාසයේ ඉඳන් පරණ ගිවිසුමේ ඉඳන් නම සුවිශේෂ දෙයක්. නම කියන්නේ ඉරනම. හාලෙලූයා. නම ඇවිල්ලා දේ වචනයට අනුව ඉරනම. ඉතින් ඒක නිසා ඒක සුළුවෙන් දකන්න හොඳ නැහැ. ඔබ දරුවෙකුට නමක් ඇතුළත් කරනවා නම් සාතිකයට ඒක අපි විශ්වාස කරන සභාවක් ලෙස ඔබ යාඥාවෙන් ඒක කරනවා ඇති කියලා මන්ද නම දේව වචනයට අනුව ඉරනම නිසා. ඉතින් ඒක ගැන ඔබ සැලකිලිමත් වෙන්න. මොකද මම අන්‍ය ජාතිකෙක්. මම යුදෙව්වෙක් නෙවෙයි. ඒක නිසා මට දෙමව්පිය දාපු නමෙන් තමයි මම ඇවිල්ලා තියෙන්නේ. මේ අන්‍ය ජාතිකෙක් හැටියට මම ඇවිල්ලා ගැලවීම ලැබලා තියෙන්නේ. ඉතින් ඒක නිසා සමහර අය අපි දකිනවා කිතුණු පවුල් වල. ඒ කියන්නේ මගේ පුතාට දුවට නම දානකොට මමයි මගේ භාර්යාවයි ප්‍රවේශම් වෙන්න ඕනේ. ඒ වගේ right. ඉතින් ඔබ හැම කෙනෙක් එහෙම ක්‍රියා කරයි කියලා අපි විශ්වාස කරනවා. ඒක ඉතාමත් වැදගත්. ඒක අපගේ මතකයේ තියාගෙන මේ වෙලාවේ අපි ආරාධනා කරනවා ලියානා, ඔලිවියා, අබිගේල්, සිල්වා. ඒ කියන්නේ අපි අසංක සහ සහෝදර අසංක සහ රූත්ගේ දුව right. ලියානා හරිද? ලියානා right. අපි ආරාධනා කරනවා දරුවවත් රැගෙන ඉදිරියට එන්න කියලා. ඒ වගේම කේට්, කැසෙන්ඩ්‍රා, නියෝමි, නුවන් සහ ක්‍රිෂානි අපි ඉල්ලා සිටින ඔබගේ දරුවත් රැගෙන කේට්, කැසෙන්ඩ්‍රාවත් අරගෙන ඉදිරියට එන්න කියලා ඉක්මනින්. ඒ වගේම මිරුස් රොවාන් රුවන් සහ මිහිරි ඔබගේ දරුවා රැගෙන ඉදිරියට එන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතාමත් සුවිශේෂ දවසක් බලන්න කොතරම් නේ. මට මේ වෙලාව අපිට මතක් වෙනවා එලිසබත් යොහාන් බෞතිස්තව කැපකිරීම ගැන. ඒ වගේම මරියාතුමිය යේසුස් වහන්සේව කැපකිරුවා වගේ නේද? ඒ වගේ අපි දකිනවා උන්වහන්සේගේ වචනයට අනුව ඉතාමත් වැදගත් දෙයක් අපි උන්වහන්සේට දරුවන් කැපකරන එක. ඒක සුවිශේෂ කාර්යයක්. ඉතින් ඉතාමත් ප්‍රීතියක් මේ ලස්සන පහුල් දකින්න ලැබීම. රයිට්. ස්වාමින් වහන්සේට ප්‍රශංසා වේවා ඔබ ගැන, ඔබගේ දරුවන් ගැන, ඔබගේ නිවසට, ඔබගේ පවුලට ස්වාමින් වහන්සේ සුවිශේෂ ලෙස ආශිර්වාද කළා තිබෙන නිසා. ඉතින් විශේෂයෙන් දෙමව්පියන් හැටියට අපි බලනකොට දේ වචනේ මෙහෙම කියලා තියෙනවා හිතෝපදේශ 22:6. දරුවෙකු සුදුසු මාර්ගයේ පුහුණු කරන්න එවිට ඔහු වයස්ගත වූ විටත් ඒන් අහක්ව නොයන්නේ. රයිට්. දරුවෙක් සුදුසු මාර්ගයේ පුහුණු කරන්න ඇත්තට වයස ගියත් එතනින් කියනවා අහක්ව යන්නේ නැහැ කියලා. ඉතින් මුල වැදගත්. අපි උන්වහන්සේගේ දරුවන් හැටියට, පවුල් හැටියට අපගේ දරුවන් දෙවියන් වහන්සේගේ වචනය තුළ පුහුණු කරන එක. අපි දන්නවා ඒගොල්ලන්ට ජීවිතයේ තීරණ ගන්න වැඩිමහල් වෙලා
යම් අවස්ථාවල් තියෙනවා නමුත් සැලහැප්පීම් ජීවිතයේ තිබෙනවා නමුත් අපි දකිනවා යම් කිසි දවසක ඒක ප්‍රතිඵල ලබන්නට යනවා කියලා දේව වචනේ ඉතා පැහැදිලිව සඳහන් කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා අපි සභාවක් ලෙස අපගේ යාඥාවත් ඔබගේ පෞල් සහ ඔබගේ දරුවන් උදෙසා ඒ උන්වහන්සේගේ අරමුණු ඒ දරුවන්ගේ ජීවිතවල ඉටු වෙනවා දකින්නයි. ඉතින් අපගේ මව්වරු හැටියට පියවරු හැටියට ඔබගේ නිවසේ ඔබගේ පවුලේ ඒ දරුවාට අවශ්‍ය ආත්මික වටපිටාව දෙවියන් වහන්සේගේ වචනයට අනුව ඒක මම හදන්න පොරොන්දු වෙනවා කියලා මේ සභාව ඉස්සරහා කියන්න කැමතිද? ඔව්. ඔබගේ දරුවාට ආත්මික වටපිටාව මේ නිවසේ සකස් කරන්න නේද? ඉතින් ඒක 15ක් යනකොට වෙනස් නොවේයි, 18ක් යනකොට වෙනස් නොවේයි, 25ක් යනකොට වෙනස් නොවේයි, 30ක් යනකොට වෙනස් නොවේයි. ඒක තමයි අපේ බලාපොරොත්තු. හාලෙලූයා. ඉතින් ඒ වගේම අපි පවුල්වල ඒ වටපිටාව හදන්නේ අද දවසේ දරුවෝ කැපකරන්න යන නිසා නෙමෙයි අපි ඔව් කියලා කියන්න කියන්නේ. හරි? සැබවින්ම ඒක ඔබේ නිවසේ අපි සිදු කරන්න අවශ්‍ය දෙයක්. අපි එකිනෙක කෙන. ඒ වටපිටාව හදන එක කිතුණු වටපිටාව ආත්මික වටපිටාව අපේ නිවසේ හදන එක. ඒ වගේම සභාවෙත් සභා පවුල හැටියට ගොඩනැගෙන්න ඒක තුල ජීවත් වෙන්න ඒ තුලින් උන්වහන්සේව ගෞරවයට මහිමයට පත් කරන්න සභාව තුලින් ඒ දරුවා ගොඩනැගෙන්න අවශ්‍ය වටපිටාව හදන්න ඔබ කැමතිද පියවරු මව්වරු? රයිට්. ඔබ කැමති? හොඳයි. එහෙනම් අපි මේ දරුවන් උදෙසා සභාවත් අපිත් එක්ක නැගිට සිටින්න. පාස් ග්‍රේස් පාස් පර්ඩිත් එන්න. අපි ඉල්ලා සිටින අය දරුවන් මම හිතන්නේ අතට ගනි අපේ පාස්සස්ලා. ඒ වගේම ජ්‍යෙෂ්ඨ පාලකතුමා ඒ දරුවෝ සීලු දෙනා උදෙසා යාඥා කරන්න යනවා. ඊට ඉස්සෙල්ලා අපි විනාඩියක් අරන් සභාවක් ලෙස හරි. Thank you, Jesus. It is still api sabahawak lesa okkomalla e desata athu yomu kala eka athu kosawala api yaakna kara. Oba yaakna kala aashirwada karanna e daruwanda. Hallelujah. Oba yaakna karanna. Thank you Lord. Hallelujah. Father we thank you. Father we thank you. Swamini. Hallelujah. Shabarabariya daruwanda bage daruwanda bage rabariya daruwanda bage divyahasita. Abiyanta rabarabarabara bage naame. E daruwanda api baara karanna. Lord we thank you. Lord we thank you. Swami thank you Jesus, thank you Jesus, thank you Jesus, thank you Jesus. Lord we praise you, Lord we bless you, Lord we give you glory, glory, glory. Thank you Holy Spirit, Riyadda Rabba Shukur, Rabba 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 Rabba. Thank you Lord, thank you Lord. Piyana ni mehudasana sabahava ketchit apistu tivanta venama me dema piyangattavu tirani agana. Nohunge darubanu desu api yaa. විස්තුති කරනවා වහන්සේ හුස්ම දෙන්නේ හුස්ම සමග වහන්සේ පරමාර්ථ දෙන දෙවියන් වහන්සේ නිසා ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ මේ දරුවන්ගේ අනාගතයට වෙන් කරපු සියලු දේ ලැබෙන පිණිස අපි යාඥා කරනවා හාලෙලූයා විස්තුති කරනවා සුවිශේෂ දරුවන් වන්ට යල නිසා වහන්සේගේ මහත් වූ කරුණාව අනුග්‍රහය අපේ දරුවන් කෙරෙහි නිදහස් කරලා තිබෙන නිසා ස්තුති කරනවා අනේ දෙවියන් වහන්සේ වහන්සේ අපි කැප කරන අතරතුරේදී අපි යාඥා කරනවා මේ දරුවන් ස්වාමින් වහන්සේ වහන්සේ ඉදිරියටත් ඉහළටත් ගෙනියන්න කියන එක මේ පොළවේ ලුණු සහ ආලෝකය කරන්න කියලා අපි යාඥා කරනවා වහන්සේගේ රාජ්‍යයේ ප්‍රමුඛ ස්ථානවලට මේ දරුවන්ම ගෙනෙන්න කියලා අපි යාඥා කරනවා ස්වාමින් වහන්සේ උසස් කරන්න මේ දරුවන්ව ඒ වගේ අපි යාඥා කරන පුංචි කාලේ ඉඳලම ජේසුට ආදරයක් ඇතුව ලදියාවක් ඇතුව දෙව බයක් ඇතුව දෙමව්පියන් කීකරු වෙලා ස්වාමිනි ඔහුගේ පාසල් ජීවිතව පාසලේ විශේෂ දේවල් කරමින් ක්‍රිස්තුස් වහන්සේගේ ගෞරවය මහිමය ගෙනෙන පිණිස මේ දරුවන්ට අපි ආශිර්වාද කරනවා සභාව තුල ඔවුන්ට හැදෙන්න වැඩෙන්න සභාවේ වැඩ කටයුතු වල සහභාගී වෙන්න ඔවුන්ට උනන්දුවත් දෙන්න සියලුම නපුරෙන් ආරක්ෂා කර බැනව නිරෝගීව තබන්න හැම අතකින්ම ඔහුට වර්ධනය වන පිණිස දැන් පියාණන්ගේද පුත්‍රයාණන්ගේද සුදාත්මයන් වහන්සේගේ දෑතට මේ දරුවන්ව බාර කළ අපි කැප කරලා ස්තුති කරනවා ඔහුගේ අනාගත සුරක්ෂිත නිසා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල ආමෙන් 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 හාලෙලූයා හොඳට සනාත දෙමු අපි congratulations congratulations thank you amen
දෛවගේ මද දවසේ උන්වහන්සේගේ වචනයට අපගේ සිත් සූදානම් කරගමු අපගේ ජේස්පාලකතුමා ඉන්නවද දවසේ උන්වහන්සේගේ වචනය ගෙනෙමට නැවතත් හොඳ අත්පොලසන්නාදයක් දීලා අපි ජේස් තබා පාලකතුමා පිළිගමු බොමිස්සු Praise God amen right ආශිර්වාද ලතු දැස්සනක් දෙවියන් වහන්සේ යහපත් වහන්සේ විශේෂ දේවල් කරන යුගයකයි අපි ජීවත් වෙන්නේ හරි සන්තෝෂ වෙනවා දෙවියන් වහන්සේගේ ක්‍රියාවල් දැක්කම September Masi Abiyogenan Jesu gena kaata hari kiyanta labene eka amen manithrama kiyana deyak thamai Jesu gena kiyanta labene eka varaprasadayak lagenne ekkenata herala kiyanoda varaprasadayak mokadda amen varaprasadayak Jesu gena kiyanta labene eka varaprasadayak me polowe jeevathana hama kenama දිනපතා ජීවත් වෙනවා මෙවැනි බලාපොරොත්තුවකින් අද මට මොකක් හරි හොදක් වෙයිද අද මගේ ජීවිතය යහපත දිසා වෙනස් වෙයිද අද මගේ බලාපොරොත්තු ඉෂ්ට වෙයිද එවැනි ලෝකයකයි අපි ජීවත් වෙන්නේ ඒ හේතුව නිසා තමයි අපි පාරේ දකින්න පාසපොලි ස්වීප් කෝටි ගණන් සතිය විකිරනවා කෝටි ගණන් ස්වීප් විකිරනවා ඇයි මිනිස්සු ස්වීප් ගන්නේ Yama balapurutu venava. Dukakutati venava. Eitram vishwasi dalatino sweep kerehi. Samarak minisu. Devala pitipasse yanava. Eyanne. Yamkisi balapurutuak. Ishtaveki yanavu paramate. Samarakatia. දේශපාලකයන් පිටිපස්සෙ දුවනවා සමහර කට්ටිය තමගේ බොස්ගේ පිටිපස්සෙ දුවනවා සමහර කට්ටිය තම අර සල්ලි කියන දෙ පිටිපස්සෙ දුවනවා හැම දෙයක්ම දුවනවා මට මොකක් හරි වේදෝ කියන දේ එවැනි යුගයක අපි ඔබට කියන දේ තමයි ඔබට වරප්‍රසාදයක් ලැබිලා තියෙනවා මිනිස්සුන කවුරු ගැන කියන්නද Jesu gena kiyanta eka vara prasadayak eka amataka karanta epa eka vara prasadayak eken api santosha wenawa man hari kemathi minissu Jesu gena kiyanta api church ekak hati api godak santosha wenawa ape pastors la Jesu gena hama satiyema minissuna gila kiyenawa හැම දවසෙම අපි මුණ ගැහෙන විට අපේ පාලකවරුන් සමග අපේ රැස්වීමේ එක කොටසක් තමයි අපේ ප්‍රශ්න 11ක් අහනවා. ඒ ප්‍රශ්න 11 තියෙන්නේ සුභාරංචිය කිව්වද? මොකද්ද ජේසු කරපු හාස්කම්? ඔබට ලැබිච්ච කිසි දෙයක් ගැන අපි අහන්නේ නැහැ. නමුත් අපි අහන්නේ අපේ පාස්ටර්ස්ලාගෙන් මොනවද ජේසු ඔබ තුලින් කරන්න කියන එක. මහ හරි සන්තෝෂ අපේ පල්ලියේ පාස්ටර්ස්ලා ගැන. ඔන් ජේසු ගැන කියනවා. එක එක Now, Brother Roshan, Futuma Kathandra, Pastor Anand, Ama Hematisma Kaurape, Pastor Katawa Kinam, Pastor Christo, other Megamu Church, Deshnakarna, Pastor Christo, Giesati, Marakatawa Kino, Okina Pastor Mama, Malabi Bustand, Ekadigila, Okina Pastor Mama, Patrika Aragena, Bustand, Ekitipokati, Patrika Dulla, Mango Bohomodai, now. ඊට පස්සේ දවස් දෙකකට පස්සේ උට හැගීමක් එනවලු පත්‍රිකා විතරක් මදි මගිලා ආයෙත් කට්ටියට කතා කරන්න තෝනේ ආයෙත් ඔහු මාළමේ බස් ස්ටෑන්ඩ් එකෙන් සාමාන්‍යයෙන් පාසස්ලා කරන්නේ නැති දේවල් මේවා අවාසනාවන්ත කමකට ගොඩක් පාසස්ලා කරන්නේ මොකක්ද දන්නවද අනුන්ගේ ඇදලිවන්තයන්ගේ ගෙවල් වලට යනවා හොයාගෙන යන්නේ එතනට Church Kaurari, Harigasalana, disciple Kerlana, discipline Kerlana, Mokakari Prastakin, a pastor, Tagala, Koenga, Aranchiaquilla, a Kadagan Vetlin, Adilantia Gidriano. Not a pastor's la, Father Tabahala. Jesu Kipunisa, Amen. Jesu Kipunisa. Pastor Christopher Kiwa, a gear brass patina, the Kohedokio pastor, Mata Denukuta. සුභාරංචිය කිව්වා මේ දේ මට
සැකේකින් තොරව කියන්න පුළුවන් මේ සංඛ්‍යාව වැඩි වෙනවා මිසක් අඩු වෙන්න විදියක් නැහැ. මම හිතනවා අවම වාසිය අපේ පාස්ටර්ස්ලා ටික විතරක් අනිත් දේව සේවය කරන කට්ටිය පැත්තක මම හිතනවා අපේ පාස්ටර්ස්ලා විතරක් හැම සතියෙම අඩුම තරමේ 50කට විතර සුභාරංචිය කියනවායි. ආමෙන්. ඔබ ඒකෙන සන්තෝෂ වෙන්න. ඇයි? ඔබේ සභාවේ පාස්ටර්ස්ලා ඔවුන් සුභාරංචිය කියනවා. යාත්‍රා කරනවා, උගන්වනවා, විසිටින් කරනවා, ඉස්පිරිතාල වලට යනවා, කවුන්සලින් කරනවා, මේ ඔක්කොම මැද්දේ වෙලාව අරගෙන තියනවා. අපි සුභාරංචියත් කියන්න යනවා. එනිසා ඔබෙන් ඉල්ලන දේ ඔබේ පාස්ටර්ස්ලා කරනවා. ඒක අමතක කරන්න එපා. මේක උන්වහන්සේ බලවත් අපේ රටේ ලෝකේ ක්‍රියාත්මක වෙන යුගයකයි අපි ජීවත් වෙන්නේ. දේව වචනේ ලියාත් වෙනවා. මෙවැනි කාලෙවල් ගැන කියනවා. කාලයක් එන්ට යනවලු තරුණයන් අර ඉදිරිපලේ වාඩිලා ඉන්නව කට්ටිය වගේ තරුණයන් දර්ශන දකින්ට යනවලු. ආමෙන්. ඊට පස්සේ පිටිපස්සේ වයසක දෙවනි පෝලෙම වයසක කට්ටිය ඉන්නවා වගේ අර පාස්ටර් පොඩි මේව කියනවා. මේ අපි ගැනලු කියන්නේ මම දන්නේ නැහැ. මං කියන්නේ දෙවනි පෙළේ ඉන්න කට්ටිය වගේ අර වයසක කට්ටිය උන් සිහින දකින්ට යනවලු. ඒත් එක්කම බයිබලේ කියනවා උන්වහන්සේගේ ආත්මය උන්වහන්සේ මාංශය කෙරෙහි වගුරුවන්ට යනවලු. සෙනග අන්‍ය භාෂාවේ ශුද්ධාත්මෙන් වහන්සේගේ බලයෙන් පිරෙන්ට යනවලු. ඒක තමයි මේ අන්තිම කාලේ වෙන්න යන්නේ. ඒක අපි දකිනවා. ගිය සති දෙක තුල පමණක් මගේ ඇස් වලට මම දැක්කා, මගේ කන් වලට මට ඇහුණා. සිය දෙනෙක් ශුද්ධාත්මෙන් වහන්සේගේ දීමනාව ලැබෙනවා. ආමෙන්. අන්‍ය භාෂාවෙන් සිය දෙනෙක් බෞතිස්ම වුණා. ඒ විතරක් නෙවෙයි, ගිය සතියේ මම වෙන තැනක දේශනා කරන ගන්න විනාඩි 40ක් 45ක් නොකඩවාම සෙනග අන්‍ය භාෂාව යාත්‍රා කරනවා. මට හිතුණා මේ මිනිස්සු මේ ඩ්‍රම් එක ගගා හිටියා. මට හිතේ මේ ඩ්‍රම් එක නිසා තමයි මිනිස්සු මේක කියලන්නේ. ඉතින් මම හැරිලා ඩ්‍රම් එක ගහන මිනිස්සුන්ට කිව්වා ඔක නතර කරන්න. ඩ්‍රම් එක නතර කරා, මයික් නතර කරා. නමුත් සුදාත්ම මහන්සියගේ ක්‍රියාව නතර කරන්න බැරි වුණා. විනාඩි 40ක් 45ක් එක දෙකට මේ මිනිස් යාත්‍රා කරන ඒ අන්‍ය භාෂා යාත්‍රා කරන පමණක් නොවේ. මම දැක්කා කුඩා ළමොන් අනාගත වාක්‍ය කියනවා. මට පුදුමාකාර සතුටක් ඇති වුණා. ස්වාමිනි වහන්සේගේ වචනේ ලියා තිබෙන දේවල් අපිට දකින්න වහන්සේ ඉඩ සලස්වන නිසා ස්තුති කරනවා. මේක පුදුමාකාර යුගයකයි අපි ජීවත් වෙන්නේ. නපුර වැඩි වෙන කල උන්වහන්සේගේ කරුණාව වැඩි වෙනවා. අභියෝග වැඩි වෙන කල සුදාත්මන් වහන්සේගේ බලයෙන් උන්වහන්සේගේ සෙනග පුරවන්ට යන ප්‍රතිශතය වැඩි වෙන්න යනවා. ඒක උන්වහන්සේගේ කැමැත්තයි. ඒ නිසා ඔබ මේ සභාවත් එක්ක සම්බන්ධ වෙලා කරන හැම දෙයකින් ඔබ කරන්නේ මේ දෙයටයි. අපි රාජ්‍යයේ කොටස්කාරය. ආමෙන්. බෙතනි චර්ච් එකේ මහමස්තිස්සම කියනවා කොහෙත්ම අපිට ආසාවක් නැහැ ලොකු පල්ලියක් හදන්න. නමුත් අපේ දර්ශනය ඇවිල්ලා රට පරිවර්තනය කරන්න. නමුත් අපි රට පරිවර්තනය කරන්න මහන්සි වෙන විට උන්වහන්සේ දන්නේම නැතුව අපේ සේවාවන් ඉතා විශාල කරනවා. විශාල කරනවා කියන්නේ හිතා ගන්න බැරි තරම් විදියට හැම තැනම සේවාවන් විවර වෙනවා. පුදුමාකාර දේවල් සිද්ධ වෙනවා. නමුත් අපිට ඕනේ පල්ලිය ලොකු කරන්න නෙවෙයි රට තුල වෙනසක් ඇති කරන්න. ඉතින් ඔබත් ඒකේ කොටස්කාරයෙක්. ඒ නිසා තමයි ඔබ සභාවත් එක්ක සම්බන්ධ වෙලා ඔබේ කොටස ඔබ කරන්න ඕනේ. අද වෙනකන් ඔබේ කොටස කරන හැම කෙනෙකුට මුළු හදවතින්ම මගේ සන්තෝෂය මම ප්‍රකාශ කරනවා. ඔබ අපිට ආශිර්වාදයක්, අපිට ශක්තියක් වෙලා තිබෙන නිසා ස්තුතිවන්ත වෙනවා. මේ උදෑසන මා කැමති මාක් සුභාරංචියේ 10 පරිච්ඡේදයේ 46 පදයේදලා පුංචි පණිවිඩයක් ඔබගෙන එන්න මගේ මාතෘකාව ඇවිල්ලා යේසුස් වහන්සේ ප්‍රීතිය
gena ei natan Jesus wahanse prithiya gena dei Jesus wahanse prithiya gena ei natan Jesus wahanse prithiya gena dei me prithiya kiyannawa wacane ithamathma lassana wacaneya prithiya ulpatanam Christus wahanse sudattan wahansege palak thamai prithiya prithiya kiyana dei මම විශ්වාස කරනවා දෙවියන් වහන්සේගේ දරුවන් සමාජයට පෙන්වන්න පුළුවන් විශාල වූ සාක්ෂියක් අපි ප්‍රීතියෙන් ඉන්න විට මිනිසුන්ට ඒක සාක්ෂියක් වෙන්න යනවා ප්‍රීතියේ විරුද්ධ පදේ මොකද්ද දුක කනස්සල් කඳුල කිදෙනෙක් ඒකට කැමතිද කවුරුත් ඒකට කැමති නැහැ ඇත්තට ප්‍රීතියට කියදෙන කැමතිද? එමෙන් ප්‍රීතියට කවුද අකමැති? අපි ප්‍රීතියට ඉතාමත්ම ලැබි. එමෙන් උන්වහන්සේ ආවේ ප්‍රීතිය එක්කව කරන්නට මිසක් ප්‍රීතිය නැති කරන්නට නොවේ. නමුත් ප්‍රීතිය තියෙන්නේ ක්‍රිස්තුස් වහන්සේ ළඟ. ඒ නිසා තමයි අපි ජේසු ගැන මිනිස්සුන්ට කියන්නට ඕනේ ප්‍රීතිය ප්‍රීතිය ප්‍රීතිය. මිනිසුන් ඔබගෙත් මගෙත් ජීවිතයේ තුල තිබෙනා වූ ප්‍රීතිය දැකලා මිනිසු ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්නට යනවා මේ. එනිසා ඔබ නිතරම ප්‍රීතියෙන් ඉන්න ඕනේ. පොඩ්ඩක් හැරිලා බලන්න ඔබගේ අසල්වාසියාගේ මූණේ ප්‍රීතිය තිබෙනවාද කියන. නිතරම දේව දරුවන්ගේ මූණේ ප්‍රීතියක් තියෙන්න ඕනේ. ආමෙන්. ඒ කියන්නේ ඔබව දැක්කම ඔබේ හිත පිරෙන්න ඕනේ. ඔබව දැක්කම උන් සන්තෝෂ ඇති වෙන්න ඕනේ. ඔබ ප්‍රීතිය ගෙන දෙන්නා වූ ආයුධයක් වෙන්න ඕනේ. ආමෙන්. ඔබ ප්‍රීතියේ සංකේතයක් වෙන්න ඕනේ. ප්‍රීතිමත් මිනිස්සු. ආමෙන්. බයිබලේ කියනවා and again I say rejoice. ප්‍රීති වෙන්න කියලා කවුද කියන්නේ? බයිබලේ කියන අප්‍රීතිමත් වෙන්න. ප්‍රීතිමත් වෙන්න ප්‍රීතිමත් වෙන්න ප්‍රීතිමත් වෙන්න බයිබලේ අපිට නොකඩවාම කියන අදහසක් ආමෙන් මොන සෙනගත්ද වෙන්න ඕනේ ප්‍රීතිමත් සෙනග ප්‍රීතිමත් සෙනගට මිනිස්සු ආසයි එනිසා මගේ යාඥාව කේෂාන් අද රැස්වීම ඉවරනකොට මෙතන ඉන්නව හැම කෙනෙක්ම වෙරි වෙලා යන්න ඕනේ ප්‍රීතියෙන් ආමෙන් කොහොමද වෙරි වෙලා යන්න ඕනේ දැන් ඕ දැන් සාමාන්‍ය අපි දැකලා තියෙන මිනිස්සු පාටි වලට ගියාම නේ ලස්සන්ට යනවා ෂෝක් එකට යනවා කලිසම ෂර්ට් එක හරියට දාලා යනවා සාරිය පොඩ්ඩක් එහෙට මෙහෙට ගියොත් අප්සෙට් එක දානවා ගිහිල්ලා ටික වෙලාවක් ගියාට පස්සේ අර වෙරි වෙන්නේ ජූස් එකක් බොනවා ලස්සන තිබුණු සාරි පොට දැන් කොහෙද දන්නේ යන්න ඉස්සර වහන්න හදනවා දැන් ප්‍රීතිය නෙමෙයි සතුට ඇවිල්ලා තිනා සාරි පොටත් නැහැ ෂර්ට් කලිසම් ලස්සන්ට ඇතුළට දාගෙන ගිය මිනිස්සු බොත්තම් ගැලවිලා ඒ කියන්නේ දැන් පාටියට යනකොටයි කොට එන්නේ ඒක ප්‍රීතිය නෙමෙයි ඒක සතුට ඒ ගැන මම කතා කරන්නම් ටිකක් නමුත් දැන් ඔබ මෙතන යනකොට මිනිස්සු දකින්න ඕනේ මොකද්ද? එහෙම මිනිස්සු මේ මිනිස්සු ප්‍රීතියෙන් වෙරි වෙලා යනවා. ආමෙන්. ඕ පොඩ බලන්න ඕනේ මේ ප්‍රීතියෙන් වෙරි වෙලාද සමහරක් වුණා දැක්කම වෙරි වෙලා වගේ මට පේන්නේ. පොඩ හැරිලා බලන්න ටිකක් රයි මේ ප්‍රීතියෙන් වෙරි වෙලාද මේ මිනිස්සු වෙරි වෙලාද මොකද ප්‍රීතියෙන් වෙරි වෙලා ඉන්න ඕනේ. ආමෙන්. මේ ප්‍රීතිමත් සෙනගක් වෙන්න ඕනේ. කාගේ දරුවන්ද? දේව දරුවන්. Amen. අපි ප්‍රීතියේ සනගක්. දේවස්ථානෙට එන විට මිනිසුන් හැගෙන්න දැනෙන්න ඕනේ. මේක ප්‍රීතිමත් ස්ථානයක්. ඕ. දේවගෘහය, දේවාභිමුඛත්වය. කඳුල නෙමෙයි දේවාභිමුඛත්වය තියෙන්නේ මොකද්ද? ප්‍රීතිය. කඳුල හලන වෙලාවක් තිබෙනවා. නමුත් ප්‍රීතිය කියන්නේ ඉතාමත්ම වැදගත්. දැන් මේක ඔළුවේ තියාගෙන මාක් සුභාරංචියේ 10 වෙනි පාඩයේ 46 වෙනි පදයට ඔබ හෝ යෙරිකෝවට පැමිණියෝ උන්වහන්සේ තමන් ගෝලයන් හා මහත් සමූහයක් සමග
යෙරිකෝවෙන් පිටත්ව යන කල පුත්‍ර වූ බාර්තෙමස් නම් අන්ධ හිගන්නෙක් පාර අයිනේ ඉඳගෙන උන්නේය. දමේක ඇවිල්ලා උපමාවක් නෙවෙයි, මේක සත්‍ය කතාවක්. මේක උපමාවක් නෙවෙයි සත්‍ය කතාවක්. කොහොමද අපි දන්නේ? ප්‍රදේශ ගැන කියනවා, නම් ගැන තියෙනවා. එනිසා මේක උපමාවක් නොවේ, මේක සත්‍ය කතාවක්. මේ කතාවේ කියනවා තාත්ත කෙනෙක් කියනවා, ඒ වගේම පුතෙක් ගැනකුත් කියනවා. තාත්තගේ නම මොකද්ද? තාත්තගේ නම ටිමියස්. ටිමියස් කියලා කියන්නේ, මං හිතනවා මේ තාත්තා ඉතාමත් දුකෙන් හිටපු තාත්ත කෙනෙක් වෙන්න ඕනේ. ඇයි? ඒ පුතා නැමති බාටිමියස්ට මොකද වෙලා තිබෙන්නේ? අන්ධ වෙලා. තාත්තගේ හිත කැඩිලා ඇති. අද මෙතන ඉන්න සමහරක් කට්ටිය ඔබ ස්වභාවිකව අන්ධ වෙලා නැහැ. නමුත් සමහරක් කට්ටිය ඔබ ආත්මිකව අන්ධ වෙලා. සමහරක් කට්ටිය අපි කියනවා ඔබට පෙනීම තිබෙනවා, නමුත් ඔබට දර්ශනයක් නැහැ. ඒ නිසා ඔබ අන්ධ වෙලා. ටිමියස් කියන්නේ මං හිතනවා දුකෙන් හිටපු තාත්ත කෙනෙක්. ඇයි ඔහුගේ පුතාගේ තත්ත්වය දියා ඔ දැක්ක නිසා. ඒ විතරක් නොවෙයි බයිබලේ කියනවා ටිමියස්ගේ පුතා වන්නා වූ බාටිමියස්ගේ අන්ධභාවය නිසා ඔහුට හිමි වුණා වූ රැකියාව නම් හිගා කන්න. ඔහුගේ අනන්‍යතාවය, there was no respect for him. ඔහුට අනන්‍යතාවයක් තිබුණේ නැහැ. වන්දෙක් සහ හිගන්නෙක්. තාත්තගේ හිත කොච්චර කැඩිලා ඇද්ද? මගේ කොල්ලා අන්දෙක්, මගේ කොල්ලා හිගන්නෙක්. අද බාටිමියස්ලා වගේ කට්ටිය තල්ලිවලත් පිරිලා ඉන්නවා. අන්දලා අන්ද වෙලා නිසා හිගෙන තත්වෙට වැටිලා වැටිලා. තාගේ හිතේ ලොකු දුකක් තියෙන්න ඇති. අපිට කියනවා ඉගැන්වීම් ගේන විට මේ ලෝකෙ තිබෙන ලොකුම දුක ඇවිල්ලා දෙමව්පියන්ට දැනෙන දුක ඔවුන්ගේ දරුවන්ගේ අඩුපාඩුකම් නිසා. මේකලු ලෝකෙ තියෙන ලොකුම දුක. දෙමව්පියන්ට ඔවුන්ගේ දරුවන්ගේ දුර්වලකම් නිසා, අඩුපාඩුකම් නිසා දැනෙන දුකලු ලෝකෙ තියෙන ලොකුම දුක. ඒක ඇත්ත. පුංචි ඉල්ලීමක් කරන්ට අයන්නේ මේ උදෑසන. මෙතන ඉන්නා වූ දුවල පුතාලගෙන් ඔබේ වයස කීයක් වුණත් ඔබ තීරණයක් ගන්නට මම මගේ අම්මට තාත්තට දුක දෙන්න යන්නේ නැහැ කියන එක. දෙමව්පියන්ට දුක් නොදී ජීවත් වෙන්න සුදත්මන් වහන්සේගේ ශක්තිය ඉල්ලන්නට මම විශ්වාස කරන දෙවියන් වහන්සේ අපිට ශක්තිය දෙන විට දෙමව්පියන්ට දුක් නොදී ජීවත් වෙන්න ඒකේ අමුතු ආශිර්වාදයක් අපිව හොයාගෙන එන්න යනවා. දෙමව්පියන්ට දුක් දෙන දරුවන් අපරාධේ ඔබේ අනාගතයට මහානියක් කරනවා. දෙමව්පියන් යහපත් නිසා, නිවැරදි නිසා, ධර්මිෂ්ඨ නිසා නොවේ, ඔවුන් දෙමව්පියන් නිසා ඔවුන්ට දුක් දෙන්න එපා. එනිසා යම් කිසි කෙනෙක් ඔබේ දෙමව්පියන්ට ඔබ දුක් දී තිබෙනවා නම් මං හිතනවා මේක හොඳ ඉරිදාවක්. ඒක නිවැරදි කරන්න, ඒක හරි ගස්සන්න මම දුක් දෙන්න යන්නේ නැහැ කියන එක. දුක් දෙන්න එපා. ආත්මික පැත්තලුත් මේ දේ ආත්මික දරුවන්, ආත්මික මව්වරුන්ට, පියවරුන්ට දුක් දෙන්න එපා. ඒ දුක දීමෙන් ඔබට අයහපතක් විතරයි සිද්ධ වෙන්නේ. එනිසා ටිමියස් දුකෙන් හිටියා වූ මිනිස්සෙක්.
ඔගෙ පුතාගේ ස්වභාවය නිසා. ලොකු දුකකින් ඔහු ඉඳති. මර විශ්වාසය ඒ වගේ ගොඩක් අම්මලා තාත්තලා මෙතන ඇති. තමගේ දරුවෝ නිසා අඩනවා. තමෝගේ දරුවෝ නිසා වේදනාවෙන් ඉන්න දෙමෝපියන් ඇති. ඔබ එවැනි අම්ම කෙනෙක් තාත්ත කෙනෙක් නම් මම ඔබට ගෙනෙන අදහස තමයි සදාත්මයන් වහන්සේට ඒ දුක බාර දෙන්න, ජේසුට ඒ වේදනාව බාර දෙන්න, බාර දීලා ඒ දුක ගෙනෙන්නා වූ පුත්‍රයා ගැන, දියණිය ගැන, මුණපුරා ගැන, මිනපිරි ගැන ඔබ දිනපතා කන්නලව් කරන්න. ඒක තමයි ඔබට කරන්න පුළුවන් ලොකුම දේ. 47 වෙනි පදේ කියනවා, මේක දැන් හරි වැදගත් තැනකටයි අපි එන්නේ. ඒ ස්ථාන කියනවා, එනාසරිය යේසුස් වහන්සේ බව ඔහු අසා දාවිද්ගේ පුත්‍ර වූ යේසුස් වහන්සේ මට කරුණා කළ මැනවයි මොරගසන්නට පටන් ගත්තේය. බයිබලේ කියනවා බාටමියස්ට යමක් ඇහුණා කියන එක ඉතාමත් වැදගත් වෙන දෙයක් තමයි. මොනවාද නැත්නම් මොනවටද ඔබ ඇහුම්කම් දෙන්නේ? ඇසීම කියන දේ ඉතාමත්ම වැදගත්. බයිබල කියන ඇදහිල්ල එන්නා වූ මූලික ක්‍රමයක් තමයිලු කියවීමෙන් සහ ඇසීමෙන්. ඇදහිල්ල එන්නා වූ මූලික ක්‍රියාව තමයි කොහොමද කියවීමෙන් සහ ඇසීමෙන් ඇදහිල්ල වර්ධනය වෙනවා. බයිබල කියනවා ඔහුට ඇහුණා කියන දේ. ඒ නිසා මෙතනි සභාව ඔබ ප්‍රවේශම් වන්ට ඕනේ. කාටද ඔබේ කන් දෙක දෙන්නේ? මම නිතරම මේ අදහස ගේනවා. කාටද ඔබේ කන් දෙක ඔබ දෙන්නේ? මොකද ඔබට ඇහෙන දෙයට බලය තිබෙනවා ඔබව ඊළඟ මට්ටමට ගෙනියන්නට, ඉන්න මට්ටමේ තියන්නට, නැත්නම් පහළ මට්ටමකට ඔබ ඇද දාන්නට. ඔබට ඇහෙන දේ ඔබගේ මුළු ජීවිතයටම බලපෑමක් එල්ල කරනවා. ඇහෙන දේ, ඇහෙන දේ, ඇහෙන දේ. ඇහුම්කම් ඉතාමත් වැදගත්. නමුත් කාටද ඇහුම්කම් දෙන්නේ කියන එක ඊට වඩා වැදගත්. ඒ ගැන ඔබ ටිකක් හිතන්නටම ඕනේ. අවවාද කියන දේ ඉතාමත් වටිනවා. නමුත් ඊට වඩා වැදගත් වෙන්නේ කාගේ අවවාදද ඇහෙන්නේ. ගොඩක් කට්ටිය කැමති තමාව සන්තෝෂ කරන කට්ටියගේ හඬට පමණක් ඇහුම්කන් දෙන්න. මට ආස කරන දේ කියනවා නම් මම එයාට ආසයි පාස්ට. නමුත් එතර නොවෙයි සමහරක් වෙලාවට ආශිර්වාදේ තියෙන්නේ. ඒ නිසා ඔබ ළඟ ඉන්නා වූ කට්ටිය ගැන සැලකිල්ලක් දක්වන්නට. මගේ ජීවිතේ මට කතා කරන ගොඩක් කට්ටිය හදනවා. නමුත් මම ඇහුම්කන් දෙන්නේ ස්වල්ප දෙනාටයි. මම පාස්ට හැටියට පුළුවන් තරම් විදියට අනුශාසනා දෙන පිණිස පුළුවන් තරම් කට්ටියට ඇහුම්කම් දෙනවා. නමුත් මම අනුශාසනා ගන්නේ හැම කෙනෙක්ගෙන් නොවේ. මම අනුශාසනා ගන්නේ මට ආදරය කරන, මට ඇත්ත කියන කට්ටියගෙන් තමයි අනුශාසනා ගන්නේ. මං ආස කරන, මම කැමති දේ කියන මිනිස්සුගෙන් නොවේ මම ගන්න. සමහර කට්ටිය ඔබගේ ජීවිත වෙනසක් ඇති වෙන්න යනවා. ඔබ මේ දේ විතරක් කරුවොත්, ඔබ ආස කරන කට්ටියත් එක්ක විතරයි ඔබ මේ දේවල් කියන්නේ. ඔබ පුංචි සමාගමක් හදලා, ඔබ පුංචි සමාගමේ මේ සභාපතිත් ඔබ, ලේකම්ත් ඔබ, කවුද ඊට පස්සේ මොකද්ද මේ ට්‍රෙෂරත් ඔබ, සමාජිකයත් ඔබ, ඔක්කොම ඔබ. ඔබට හරි සන්තෝසයි. මහ සභා රැස්වීමට ආවා, ඔබ ආවා, ඔබත් එක්ක ඔබ ආවා, ඔබත් එක්ක ආයතනම ආවා, පර සභා රැස්වීම කරා, හරි සන්තෝසයි. නමුත් ඔබ
එකමතන. ඔහුට ඇහුණා කියලා බයිබලයේ කියනවා. ඇහෙන දේ ඉතා වැදගත්. ප්‍රවේශයෙන්ට මේ යුගයේ ජේසුගේ නාමෙන් කියලා ගොඩක් කට්ටි එනවා එක එකව කියන්න. ප්‍රවේශම් වෙන්න පල්ලියේ මිනිස්සු හරි කැමති. පාස්ට මේ පල්ලිය මම අතන්ට යනවා අරක අහන්න. හලෝ අරක මේක අහලා වැඩක් වෙන්නේ නැහැ. හරි දෙයට ඇහුම්කන් දෙන්න. කියන කෙනාගේ නොවේයි. අහන කෙනායි වැදගත්. හරි දෙය අහන්න තීරණ ගන්න. මන් දන්නවා ටිකක් අමාරුයි සමහර දේවල් අහගෙන ඉන්න. නමුත් ඒක හොඳයි නะ. එනිසා ඔහුට ඇහුණා. බයිබලේ කියනවා ඇහුණා ඇහුණා ඇහුණා. නමුත් ඇහුණට පමණක් දේවල් සිද්ධ වෙන්න යන්නේ නැහැ. බාටිමේස්ට ඇහුණත් සමග 47 වෙනි පදේ කියනවා මොකද්ද ඔහු කරේ? ඔහුට ඇහුණා ජේසුස් වහන්සේ ගැන. නමුත් 47 වෙනි පදේ කියනවා ඇහුණා පවිත්‍ර එකම ඔහු එකපාරට මොරගසන්න පටන් ගත්තා. ඔනාසරි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දාවිද්ගේ පුත්‍ර වූ කියලා ඔහු මොරගසන්න පටන් ගත්තා. 47 වෙනි පදේ. ඉස්සරහේ දාවිද්ගේ පුත්‍ර වූ යේසුස් වහන්සේ මට දැන් කවුද කතා කරන්නේ? බාර්තිමියස් මතක තියාගෙන ජේසුස් වහන්සේ තාම ඔහුට එක වචනයක්වත් කතා කළා නැහැ. එක වචනයක්වත් ජේසුස් වහන්සේ ඔහුට කතා කළා නැහැ. නමුත් ඔහු ජේසුස් වහන්සේට කතා කරනවා. හරි හඩ ඇහෙන විට එක එක්කිනා ළඟට ඔබ දුවගෙන යන්නේ නැහැ. ඔබ දුවගෙන යන්නේ කා ළඟටද? ජේසු ළඟටයි. ගොඩක් පල්ලිවල මිනිස්සු මේක දන්නේ නැද්ද? නැත්තම් දැනගෙන ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? මම දන්නේ නැහැ. නමුත් ඉස්සෙල්ලාම කියන්න ඕනේ කාටද? ජේසුටයි කියන්න ඕනේ. ඉස්සෙල්ලාම ජේසුර කියන්න. ඔහුට ඇහුණා. ඊට පස්සේ ඔහු ඇදහිල්ලෙන් වැඩ කරා. ඔහු ජේසුර කිව්වා මේ උදෑසන ඔබට ඇහෙනවා. මේ රැස්වීම ඉරණ විට ඔබ ජේසුර කියන්න. අනේ ජේසු මේකයි මගේ බලාපොරොත්තුව. ජේසු මේකයි මගේ ප්‍රශ්නය. ජේසු මේකයි මගේ දුර්වලකම. ඔබ ජේසුට කියන්න. ජේසුට කියන්න. නමුත් ගොඩක් කට්ටිය කරන්නේ ජේසුගෙන් අහන්නෙත් නැතුව ඔවුන් කැමති දේ හදාගෙන ඔවුන් ජේසුට කියනවා මේකට ආශිර්වාද කරන්න. ඒක වැරදි ක්‍රමයක්. ඒ ගැන මම ටිකක් කතා බහ කරන්න. නමුත් ඔහු ජේසුට කතා කරා. 48 වෙනි පදේ කියනවා ඉදිරියට යන්න ඕනම කෙනෙකුට මුහුණ දෙන්න තිබෙන යෝධයෙක් ගැන කතා බහ කරනවා. එවිට ඔහු නිශ්ශබ්ද වන ලෙස බොහෝ දෙනෙක් ඔහුට සැරකළෝ. නමුත් ඔහු දාවිද්ගේ පුත්‍රය මට කරුණා කළ මැනවයි මොකද කරේ? දැන් ප්‍රශ්න මේකයි. සෙනග ඔහුට නිශ්ශබ්ද වෙන්න කියනවා. ඔහු සෙනගගේ කීමට අකීකරු වෙනවා. මේක අකීකරු කමක්ද? මේක අකීකරු කමක්ද? සෙනගගේ හඬට ඔහු අකීකරු වෙනවා. සමූහයක් කිනතර කරන්නට සි ඔබට ජයග්‍රහණ ඕනේ නම් බාධක නැමති යෝධයත් එක්ක ගනුදෙනු කරන්නට ඔබ තීරණ ගන්න ඕනේ. සමහර කට්ටිය බාධක වලට හරිම බයයි. අභියෝග වලට ගොඩක් බයයි. සමහර කට්ටිය මෙතන වාඩි වෙලා ඉන්න ඔබ කියන පාස්ටර් අපි ගොඩක් දේවල් කරා නමුත් කිසි දෙයක් හරි ගියේ නැහැ. ඒ නිසා කිසිම දෙයක් නොකර ඉන්න තමයි මගේ උත්සාහය. එසිය පාරක් වැරදුනත් හරි දේ කරන්න ගිහිල්ලා 101 වෙනි පාරත් උත්සාහ කරන්න. බාධක වලට බය වෙන්න එපා. බය වෙන්න ඕනේ වැරදි කරන්න විතරයි. ඇදහිල්ල කරන ගන්නට බය වෙන්න එපා. අද ගොඩක් කට්ටි ඉදී ඔබව නතර කරන්න සමහරක් වෙලාවට මේ ලොකුම හඬ එන්න පුළුවන්. ඔබගේම ගෙදරින් ළගම කට්ටිය ඔබගේ ගමනට ලොකුම බාධකය වෙන්න පුළුවන්. නමුත් ඔවුන් බාධකයක් වෙන්නේ ඔබත් එක්ක තරහින්ද නෙවෙයි, ඔබ
ඔබට ආදරේ නිසා ආදරේ නිසා ඔවුන් හොඳ අදහස් හොඳ අවවාද දෙවි නමුත් සමහරක් වෙලාවට ඒ හොඳ අදහස තුල ඒ හොඳ අවවාදය තුල ඔවුන් දන්නේම නැතුව තිබෙන්නේ දේව සැලැස්මට විරුද්ධව වැඩක් එනිසා ඔබ ප්‍රවේශම් වෙන්න ඕනේ ඔබ ප්‍රවේශම් වෙන්න ඕනේ ප්‍රවේශම් වෙන්න ඕනේ දා විශාල හඩක් බාටමිස්ට ඇහුණා නිශ්ශබ්ද වෙන්න නමුත් ඔහු නෙමෙයි නිශ්ශබ්ද වුණේ සමර කට්ටිය මෙතන ඔබට මිනිස්සුගේ හඩ ඇහෙනවා ඔබ සේරන්ට ඔබ පීවරක් ගන්න හදන කට්ටිය කියනවා දැන් කරන්න එපා ඇදහිල්ලෙන් පීවරක් ගන්න හදනවා කට්ටිය කියනවා ඔක කරන්න එපා ඔබගේ නිවස විවර කරන්න හදනවා සේවයකට කට්ටිය කියනවා ඔක කරන්න එපා ඔබ සේවයට එක්ක මිත්‍රත්වයකට එන්න හදන කට්ටිය කියනවා ඔක කරන්න එපා ප්‍රවේශම් වෙන්නේ හඩවල් වලට හොඳ චේතනාවල් වලින් එනවා ඔබව දේව සැලැස්මෙන් අයින් කරන්න ඒක ගොඩක් කට්ටියට හඳුනා ගන්න බෑ ඇයි ඒක හොඳ චේතනාවකින් එන නිසා හරපියගේ දිලිසෙන සියල්ල රත්තරන් නොවේ සුදුයි වගේ පේන හැම දෙයක්ම සුද්ධත් නෙමෙයි ධර්මයේ වගේ කතා කරන හැම කෙනාම ධර්මෙත් නෙමෙයි ප්‍රවේසම් වෙන්ට ළඟ හිටපු සෙනඟ කිව්වා හේ බාටමියස් තොත් බාටමියස් අභියෝගයට බය වුණේ නැහැ. ඔව අභියෝගයේ මැද්දේ එඩිතරකමක් ආවා. අන්ධ මිනිසයාට එඩිතරකමක් ආවා. තම කිසි හාස්කමක් වෙලා නැහැ. නමුත් කෑ ගන්න පටන් ගත්තා. ජේසුස් වහන්සේටයි මොර ගැසුවේ. අපි කතා කරන්නේ ප්‍රීතිය මම විශ්වාස කරන ප්‍රීතිය. ඔබ පිරෙන්නේ නැව මේ උදැසන. ඊට පස්සේ 50 වෙනි පදයේ කියනවා ඔහු තමගේ සළුව ඉවත දමා පැන නැගී යේසුස් වහන්සේ ළඟට ආයේය. හරි ලස්සන වචන පෙළක්. පැන නැගී කියන්නේ උනන්දුව, උද්‍යෝගය. තමගේ සළුව ඉවතට දමලා. ඉංග්‍රීසියෙන් අපි කියනවා The secret to go up is in the ability to give up. The secret to go up is in the ability to give up. Ihala yamata rahasa natha yatura pahala yamailu natha kikaru vimailu. Ihala yamata yatura පහළ යාමයිලු දේව රාජ්‍යය තුල කීකරු වීමයිලු රාජ්‍ය තුල ක්‍රමය ඒකයි උසස් වෙන්න දඟලන්න එපා යතහත් වෙන්න සුදත් වහන්සේගෙන් ශක්තිය ඉල්ලන්න උසස් කරන්න උන්වහන්සේට පුළුවන් යතහත් කරන්න තමයි උන්වහන්සේට බැරි මොකද ඒක ඔබේ කැමැත්ත ඒ නිසා ඔබ යතහත් වෙන විට උන්වහන්සේ බව උසස් කරන්න යනවා. සත්‍ය මිනිස්සු කතාවෙන් නම් හරි යතහත්. නමුත් ඒ ගැන නෙවෙයි මම කතා කරන්නේ. යතහත් මිනිස්සු ජීවිතවල වෙනසක් තියෙනවා. බෙතනී සිංහල සභාව උන්වහන්සේ ඔබ තුලින් පුදුමාකාර දේවල් කරන්න යනවා. ඔබ යතහත් උසස් වෙන්න දගලන්න එපා. උසස් වීම හොයන්ට යන්න එපා. යටහත් වෙන්න ඉගෙන ගන්න. යටහත් වීම තුල තමයි ඉහළ යාම තියෙන්නේ. මම දැකලා තිබෙනවා සමහර කට්ටිය ඉහළ යන්න ෆයිට් කරනවා.
දැන් උඩට ගිහිල්ලා උඩම තමයි ඉන්නේ. පල්ලට ඇවිල්ලා නැහැ, කාටවත් වැඩක් නැහැ දැන්. එච්චර උඩට ගිහිල්ලා. සුදාත්මෙන් වහන්සේගේ ශක්තිය ඉල්ලන සුදාත්මෙනි. මට යටහත්ව ජීවත් වෙන්න උදව් කරන්න. යටහත් පහළ කීකරු වෙලා ජීවත් වෙන්න මට උදව් කරන පුංචි දෙය. මට හිතනවා දීම දසයෙන් කොටස යටත තියෙන දෙයක්. ඒකට යටහත් වෙනකොට ඉහළට ගේනවා. යටහත් වෙන්න යටහත් වෙන විට යටහත් වෙන විට සමරක් මිනිස්සුක කතා කරන්න බයයි නේ. ඒ කතා කරොත් එන්නේ වගේම. නමුත් ප්‍රවේශම් වෙන්න ඔබ ආඩම්බරයි, ඔබ උඩුගොයි. නමුත් පාස්ටර් මට මුකුත් වෙලා නැහැ. Be careful. ප්‍රවේශම් වෙන්න යටහත් වෙන්න දේව ආඥාවලට යටහත් වෙන්න. උන්වහන්සේ බව උසස් කරන්ට යනවා. අතහරින්නියා. ඔහු බයිබලෙ කියන ඔහු අතහැරියා. සමහර කට්ටියට දෙවියන් වහන්සේ කතා කරන දේවල් අතහරින්න. මොන වගේ දේවල්ද? සමහර කට ඔබගේ ළගම යා කවුද? අර පෑය දෙකක් ටීවී එකේ බලන නාට්‍ය අතහරින්න කියනවා ඇති. පුළුවන් වෙයිද අතහරින්න? සමහරක් වෙලාවට කෑම අතහරින්න කියයි සමහර කට්ටියට. පුළුවන් වේවිද? සමාරක්කට ඔබ ළඟින්ම ආශ්‍රය කරන කට්ටිය වෙන්න පුළුවන්. මාස්ක නැති අතහරින්න. සමාර කට්ටියට පුරුදු වෙන්න පුළුවන් අතහරින්න. සිදුවීමක් සිද්ධ වුණා. මම හොයාගෙන දරුවෙක් ආවා. ඇවිල්ලා කතා බහ කරා. ඇගේ ජීවිතය ගැන කතා කරන ගමන් මට කිව්වා විවාහයක් ගැන. විවාහය වෙන්න යන්නේ අර වගේම කතා කරනකොට කතා කරන ගමන් මට සිතුවිල්ලක් ආවා. සුදාත්මෙන් වහන්සේ මං කව මොකුත් හිතන්න එපා කියලා මං ඇහුවා. මට දැනෙනවා ඔයා ලිංගිකව හැසිරෙනවා කසාද බඳින්න පෙර. ඒ කෙල්ල එකපාරට නතර කළා. මට කට්ටි ආ ආ ගහනකොට මට අකහා වඳන්න වැඩේ වැඩේ හරිනේ. මං කෝවා දරුවෝ කොල්ලට ගිහිලා කියන්න මේක අපි නතර කරන්න වෙනවා. යාළුකම නෙමෙයි විවාහයට පෙර ලිංගිකව හැසිරෙන එක. එයාට කියන්න ඔයා එයාට ආදරේ, ඔයා දෙපැත්ත අපි දෙන්නට ගරු කරන්න ඕනේ. මේක නතර කරමු ලිංගිකව හැසිරෙන එක. මං කෝවා අතහරින්න ඒක විතරක් අතහරින්න විවාහයට පෙර. දවස් හතරක් ගියා හොයාගෙන ආවා. සුනාමියකට අහු වෙලා වගේ. මම මොකද? අනේ මම දාලා ගියානේ. මම කැතයි කිව්වනේ. මට ආදරේ නැහැ කිව්වනේ. මම කිව්වා හලෝ ඒක තමයි අපි කිව්වේ. මෙච්චර කල ආදරේ කළා නැහැ. වාට හිතුනේ ආදරේ. එක දෙයක් අතහැරපු නිසා ඔන්න වෙච්ච දේ. සමහරක් කට්ටිය ඔබත් දේවල් අතහරින්න තියෙනවා. අතහරින්න. සමහරක් කට්ටිය ඔබ සල්ලි වලට ගිහිල්ලා අනාගත වාක්‍ය ගන්නවා. එක එක පාස්ටර්ලව ගෙවල්ලට ගෙනලා සහෝදරයම ගෙනලා. ඔබ සල්ලි දෙනකන් දෙවියන් වහන්සේ කොටස දසයෙන් කොටස හරියට දෙන්නේ නැතුව ඒ කොටසිනුත් ඒගොල්ලන්ට දෙනකන් ඒගොල්ලන්ට කනට හරියන අනාගත වාක්‍ය ටික කියලයි. මම කියන නිසා කරලා බලන්න. මාස 3ක් කිසි දෙයක් දෙන්නේ නැතුව ඉන්නකෝ. එයිද කියලා බලන්න. එකෙක් එන්නේ නැහැ. එකෙක් එන්නේ නැහැ. තමා අර පගාව දෙනකන් තමාගේ කන් වලට ඇහෙන්නුනේ ඔක්කොම කියයි. ඔව්. සමාරකව අයින් වෙන්න උන්වහන්සේ කියනවා.
මේ ගැන ප්‍රවේශන් වෙන්න මට ළඟදී එක්කෙනෙක් ආවා තව චර්ච් එකකින් මට කතා කළා ප්‍රශ්න කියනකොට මං හෙව්වා what did your pastor tell you මොකද්ද ඔබේ පාස්ටර් ඔබට කිව්වේ මට ඒ කතාව කිව්වා මං කිව්වා හලෝ ඒක ගිල කරන්න නෑ මං ආවි ඔයාගෙනුත් ආන්න මං කිව්වා මේ දොස්තර දෙන්නෙක්ගෙන් බෙහෙත් ගන්න එපා දොස්තර දෙන්නා ජීවත් වෙලා ලෙඩා මැරි මේක තමයි ඇත්ත සමහර කට්ටිය ඔබ මැරිලා ඇයි එක එක දොස්තර පිටිපස්සේ දුවනවා මෙතන දිශාන් දොස්තර ළඟට එනවා අතන දත් දොස්තර ළඟට යනවා කීයක් හරි වේදන් කළා බණු දොස්තරව ගෙන්න ගන්නවා කොන් දොස්තරව ගෙන්න ගන්නවා ටැබ්ලට් දොස්තරලා ටික ෂෝක් එකේ ඉන්නවා මේ පේනවනේ හලෝ අපි සතුටෙන් ඉන්නවා හරිද අපි ප්‍රීතියෙන් ඉන්න මිනිස්සු ඕ මේක ඇත්ත අවු වෙන්න එපා සමහර කව අතහරින්න වෙනවා අර අතහැරියා අතහරින්න නමුත් ප්‍රශ්නේ ගොඩක් කට්ටිය අතහරින්නේ ලේසිදි දෙවියන් වහන්සේ කියන දේ නොවේ තමාට ලේසිදි නමුත් අතහරින්න දෙවියන් වහන්සේ කියන දේ මම දන්නේ ඔබට මොනවද උන්වහන්සේ අතහරින්න කියන්නේ නමුත් අතහැරීම තුල තමයි ඉහළ යාම තියෙන්නේ සමහර කට්ටිය ඔබට කියනවා වැඩිය වැඩ කරන එක අතහරි සමහර කට්ටිය ඔබ මොකද්ද හලෝ කෑමක් කන්නේ නැහැ ගෙදර කට්ටිය එක්ක ඕවර්ටයිම් කිය කිය සල්ලිම තමයි අතහරින ඕක සල්ලි හම්බ වෙයි නෝනයි දරුව නැති වෙයි සමහර කට්ටිය උන්වහන්සේගෙන් අහන්න ස්වාමීනි මොනවද මම අතහරින්න ඕනේ අහන්න ස්වාමීන් වහන්සේගෙන් මොළවද මම අතහරින්න ඕනේ අහන්න උන්වහන්සේ දෙනවා පරසෙක් පිළිපදේ කියනවා යේසුස් වහන්සේ ඔහුට කතා කොට මා විසින් ඔබට මක් කරනවාට ඔබ කැමතිද ඔහුගෙන් ඇසුසේක ගුරුතුමනි රබෝඩි පෙනී පදන්නටයි අන්දයා උන්වහන්සේ කීයේ 52 වෙනි පදේ උන්වහන්සේ කියනවා ඔබේ ඇදහිල්ල නිසා ඔබට දැන් මේ කතන්දරේ ලස්සන මේකයි. පෙනීම ලැබුණම මොකද ඇති වෙන්නේ නැත්තේ රොෂා? මොකද ඇති වෙන්නේ නැත්තේ? ප්‍රීතිය ඇති වෙන්න ඇති. ඔබේ තාත්තට මොකද ඇති වෙන්නේ නැත්තේ? ප්‍රීතිය ඇති වෙන්න ඇති. ප්‍රීතිය ගෙනෙන්නේ කවුද? ජේසුස් වහන්සේ. ප්‍රීතිය ලබා ගන්නට ඔබට කරන්න ඕන යම්කිසි දේවල් තිබෙනවා. ඔබ හරි දේ කරන විට ඔබට දිනපතා ප්‍රීතියෙන් ජීවත් වෙන්න හැකියාව ලැබෙනවා. ඒකෙන් අදහස් කරන්නේ ප්‍රශ්න නැහැ කියන එක නෙවෙයි. ප්‍රශ්න නැහැ කියලා යම් කිසි දේශකයෙක් කියනවා නම් ඒක විකාරයක්, බොරුවක්, බයිබලයට අනුකූලව වෙන්න බෑ. මොකද ජේසුස් කිව්වා මේ ලෝකේ නුඹලාට පීඩාවල්, ප්‍රශ්න තිබේ. නමුත් මේ ඔක්කොම මැද්දේ ඔබට ප්‍රීතියෙන් ඉන්න පුළුවන්. ආමෙන්. මේක තමයි සත්‍යතාවය. ප්‍රීතිය උන්වහන්සේ ගෙනෙන්න ආවෝ දෙය. ප්‍රීතිය උන්වහන්සේ ගෙනෙන්න ආවෝ දෙය. එතත් කොච්චර ප්‍රීතියක් වෙන්නද? මට නිකන් මැවිලා පේනවා වගේ මං කතන්දරේ හදනවා දැන් වගේ. තාත්තේදා ගෙදර එනකොට ලොකු සද්දයක් පාටියක් වගේ මොකද කියලා බලන්න ඇති. ටිකක් මැවිලා පේනවාද ඒක? පළවෙනි වතාවට පුතාගේ ඇස් දෙකෙන් පුතාට තාත්තව පේනවා. පුතාට වඩා තාත්තට කොච්චර ප්‍රීතියක් එන්නද? සී මම ඔබට ගෙනෙන්න හදන අදහස මෙයයි. අන්ද බාර්ටිමියස්ලා මේ සභාවට එන්න. නමුත් අන්ද බාර්ටිමියස් වගේ හැමදාම ඉන්න බෑ. අන්දෙක් වගේ හිගන්නෙක් ඉන්න බෑ. බාර්ටිමියස් උදේම හිටියේ නැහැ. ආමෙන්. ඔබගේ
ආත්මික නායකයා හැටියට මට ලැබෙන ලොකුම සන්තෝෂය තමයි ඔබ ප්‍රීතියෙන් ඉන්න ඔබ ප්‍රීතියෙන් ඉන්න විට ඔබ පෞද්ගලිකව ඔබ පවුලක් කැටියට ඔබ ප්‍රීතියෙන් ඉන්න විට මට ලැබෙන ලොකු සතුටක් ඒ ප්‍රීතිය ඔබට දැනෙන පිණිසයි ලැබෙන පිණිසයි හැමතිස්සම දේශනාත් කරන්නේ රවට්ටන්ට නොවේයි ඇත්ත කියන්ට මගේ ආත්මව මේ උදෑස ඔබ ප්‍රීතිය නැවති යෂවලි very ventone amen over there right very vetch minister kidena dakala thiyenoda kidena very vetch minister dakala right amen dani yattika ba idala hitla tama very vena kidena ek innawada aathika dahanne par right namuth minisune api dannawa eka අර මිනිස්සෙක් දිනේ හොද බේබත් දෙක්ක මිනිහා ගැළවීම ලැබුවලු. එල එදා කිව්වලු අදින් පස්සේ ඔබ නිදහස්. ඉතින් මිනිහා සමරන්න දන්නේ එකම විදිය බීලලු. එච්චරක කරපු දේ. ඉතින් පාස්ට් ඇවිල්ලා ගැළවීම යාත්‍නා ඔක්කොම කළ කිව්වලු අදින් පස්සේ නිදහස්. මිනිහට හරි හැපි. පාස්ට් ගෙදර ගියා. උගේ යාළුවන්ට කතා කරහලු. එන්න කියනකොට දැන් ගැළවීම ලැබලා හොඳ අඩියක් දාලා ප්‍රීතිමත් වෙනවලු. හී අද මං ගැළවීම ලැබුවා. ඒ නිකන් බලන්න මේ වගේ කට්ටිය මෙතන නැහැ නේ. පොඩ හැරිලා බලන්න ලාගේ ඉන්නවද මේ වගේ කට්ටිය නේ. සිලෝකේ නබර ලැබෙන්නේ සතුට. ජේසුගේ නමට ලැබෙන්නේ ප්‍රීතිය. ඕනතරම් ඔබ දැකලා තියෙනවා අපි දැකලා තිබෙනවා. පාටි වලට ගිහිල්ලා අත ටික දාලා සතුටු වෙනවා. තව්වෙන්ද නැකිටිනවා. දෙහි ටිකක් ඉල්ලනවා. අනේ අයිස් නැද්දෝ කියලා කෑ ගහනවා. අයියෝ මගේ ඔළුව පැලෙන්න වගේ හලෝ. පල්ලි යන්න බෑ වගේ අද බොසට කෝල් කළා කියන්නේ මම ෂෝට් ලීව් එකක් දාන්න ඕනේ ටිකක් නේද වෙනකොට මට පේන ඔයගොල්ලෝ ගෙවල් වල මේ වගේ දේවල් සිද්ධ වෙනවා වගේ හා අපි ප්‍රීතිමත් සෙනඟක් නැකිරින්ට මා සමග රයිට් සුදත්න වහන්සේ මොනවද ඔබට මේ කතාවත් එක්ක කියන්නේ? උන්වහන්සේ අපි එකිනෙකාට පණිවිඩයක් දීලා තිබෙනවා. මොනවද ඔබට කතා කරේ මේ උදෑසන ඔබගේ දෙනෙත් වාසාගෙන? ඔබ අහනවද ස්වාමීන් මොනවද වහන්සේ මට කියන්නේ මේ උදෑසන? පියනි මට මොනවද වහන්සේ කියන්නේ ඔබ හැම කෙනෙක්ම ඒ දේ අහන්න. Thank you Lord. Hallelujah. සූති ස්වාමීන් හල්ලෙලූයා ප්‍රශංසා වේවා සූති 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 මහිමය වේවා ස්වාමීනි හල්ලෙලූයා හල්ලෙලූයා අපි විනාඩියක් අරන් අපි එකිනෙක නාගෙන ටිකක් යාඥා කරමු හල්ලෙලූයා සූති වේ හැමෝම යාඥා කරමු හැමෝම ඔබ උන්වහන්සේගේ වචනේ ඇහුවා ඔබ පරිදි ඔබට වැටුණා ඔබ පරිදි ඔබට යාඥා කරන්න තිබෙන ස්වාමීන් ගැන ඔබ සීකල්ලා ඔබ යාඥා කරන්න හල්ලෙලූයා සූති වේ Hallelujah suti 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 veva suti veva suti veva suti veva prashansa veva raba mama mama kantala laba sekara baba mama kantala ba ora mama mama sandala laba sekara baba mama hallelujah suti veva prashansa veva gaurava veva namaskara veva suti suti o swamin vansa pagi sitta bohanse piliyala kala menava swamin vansa මනස් පිළියල කළ මැනව ස්වාමින් වහන්සේ හාලෙලූයා අපගේ ආධ්‍යාත්මික වහන්සේගේ ස්පර්ශයෙන් මෙස්ස වහන්සේ අදකින් සලස්වන්න කියලා අපි යාඥා කරනවා ස්වාමී හාලෙලූයා සබාව ඔබ නැවුම්කම් දෙන්න මේ උදෑසන සුදාත්මයන් වහන්සේ මේ පණිවිඩය තුලින් ඔබට විශේෂ යමක් කතා කරනවා
සුවිශේෂ දේනම් උන්වහන්සේගේ වචනය වෙනුවට ඔබට ආදේශකයක් ඔබ ගෙනල්ලා දෙනවා. ඒ ආදේශකය තමයි මනුෂ්‍ය කැමැත්ත. ඒ මත, ඒ තුල, ඒ වටපිටාවේ ස්වාමින් වහන්සේ ඔබට නිතර කතා කරනවා. අද දවසේ වචනේ ඔබ ඇසුවා වගේ. හැබැයි මනුෂ්‍ය කැමැත්තට ඔබ ඉඩ හැරලා තියෙනවා. ප්‍රිය සහෝදරය, සහෝදරිය, උන්වහන්සේගේ ප්‍රීතියෙන් පූර්ණ වෙන්න නම්, පුද්ගලික ජීවිතේ පවුලේ ඔබගේ අනාගතේ ප්‍රීතිය අත්දකින්න නම්, ඔබ නැවතත් ඒ ආදේශකේ වෙනස් කරන්න තියෙනවා. ස්වාමින් වහන්සේගේ වචනයට ඔබ ඇහුම්කන් දෙන්න තියෙනවා, ඒක පිළිගන්න තියෙනවා. එවිට උන්වහන්සේගේ වචනය කියනවා, මාගේ ප්‍රීතිය ඔබගේ ශක්තියයි කියලා. හාලලූයා. ස්වාමිනේ වහන්සේට ස්තුතිය, ඔබගේ ප්‍රශංසා වේවා. දෙවි ස්වාමින් වහන්සේ, මම යාඥා කරන සභාවක් ලෙස සෑම ජීවිතයක් ඔබගේ දිව්‍ය හස්සේට බාර කරන දෙවි ස්වාමිනි, කිසිවෙක් මුලා වෙන එක ඔබ වහන්සේගේ කැමැත්ත නොවේ. කිසිවෙක් විනාශ වෙන එක ඔබ වහන්සේගේ කැමැත්ත නොවේ. කිසිවෙක් දුක් විඳින එක ඔබගේ කැමැත්ත නොවේ. ස්වාමින් වහන්සේ, ඔබ වහන්සේ අප සෑම කෙනෙක්ට සභාවක් ලෙස, පවුලක් ලෙස, තනි තනියෙන් ස්වාමිනේ සුවිශේෂ වරප්‍රසාදයක් නියම කළා තිබෙන නිසා ස්තුතියි ස්වාමිනේ. ඔබ වහන්සේ දැනටමත් අපි එකිනෙක කෙනාගේ ඉරණම ඔබ වහන්සේ ස්ථිර කළ අවසානයි. ඒ නිසා කිසියෙකුට ස්වාමිනිය විනාශ කරගන්න ඔබ වහන්සේ ඉඩ නොදෙන තැනන් වහන්සේ. නමුත් අපි යාඥා කරනවා ඔබ වහන්සේ ඇහුම්කන් දෙන්න. ස්වාමින් වහන්සේ නැවත, ස්වාමින් වහන්සේ ඔබ වහන්සේගේ වචනේ අල්ලා ගන්න. ස්වාමිනේ නැවත අමාරු වුණත් හරිදේට කීකරුවෙන්ට, හරිදේ අල්ලා ගන්න, නැවත හැරෙන්න මේ උදෑසන ඔබ වහන්සේ මඟ පෙන්වන නිසා අපි ස්තුතිවන්ත වෙනවා දෙවි ස්වාමින් වහන්ස. ඊට ඉහළින් ක්‍රියාත්මක වෙන සෑම බලපෑමක්, මනුෂ්‍යාකාර අමනුෂ්‍යාකාර බලපෑම් අපි යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් බැඳ තබනවා ස්වාමින් වහන්ස. හාලලූයා. අපිව ප්‍රතික්ෂේප කරන ඔබ වහන්සේගේ නාමයෙන් ආත්මයන් වහන්සේගේ හඬ පමණක් අපගේ ජීවිතවල මුල් තැන ගන්න ඔබ වහන්සේ සලස්වන්න. මන්දේ ආත්මයන් වහන්සේ තුල තිබෙන ප්‍රීතිය නිසා, ආත්මයන් වහන්සේගේ වැගිරීම තුල තියෙන ප්‍රීතිය නිසා අපි ඔබගේ නාමයට ස්තුති කරනවා ස්වාමිනී. හාලලූයා. ඒ ප්‍රීතියෙන් ඔබ වහන්සේ කෙනෙක් වෙනා පුරවන්න, ආත්මයන් වහන්සේගේ ප්‍රීතියෙන් ඔබ වහන්සේ පුරවන්න, ඒ සත්‍ය තුල ජීවත් වෙනකොට ඇතිවෙනා වූ ප්‍රීතියෙන් ඔබ වහන්සේ පුරවන්න දෙවි ස්වාමිනී. ඔබ වහන්සේට කීකරු වෙන විට ඇතිවෙනා වූ ප්‍රීතියෙන් ඔබ වහන්සේ කෙනෙක් වෙනාගේ ජීවිත කියලා යාඥා කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අති උතුම් වූ නාමයෙන්. දැන් අපගේ පියෝ දෙවියන් වහන්සේගේ ප්‍රේමයත්, පුත්‍රයන්න් වහන්සේගේ කරුණාවත්, සුදාත්මයන් වහන්සේගේ පෙන්වීම සහ ආරක්ෂාවත් දැනුත් මතුත් සදා කාලයටම අප සියල්ලන් සමග වේවා. ආමෙන්. ප්‍රීති නිසා ඔකමල හොඳ අත්වල සන්නාදයක් දෙමු උන්වහන්සේ. හොඳයි, ස්තුතියි, බොහොම ස්තුතියි.